පුදුම ලකුණු සහ හාස්කම්. අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ මාතෘකාව ඔබත් සමග මම කතා කරන්න යන්නේ පුදුම ලකුණු සහ හාස්කම් පිළිබඳවයි. ඇයි මම මේ ගැන කතා කරන්නේ? දැන් මේ ගැන මම කතා කරා වසර දෙකමාරකට කලින් ඊ타මත්ම ගැඹුරෙන් යම් කිසි කාලයක මම කතා කරා. ඒකට හේතුව උනේ අපේ රටේ එවකට තත්ත්වයක් තිබුණා. මිනිස්සු පුදුම ලකුණු හාස්කම් ගැන දැඩි උනන්දුවක් ලොකු උනන්දුවක් වුන් තුල තිබුණා. ඒ නිසාම බොහෝ වෙලාවට ඒ අය උත්සාහ කරා පුදුම ලකුණු හාස්කම් සොයා යන්නට. ඒ ගිහිල්ලා අපි දන්නවා අපිට අත්දැකීමක් තිබෙනවා අවුරුදු දෙකකට දෙකමාරකට කලින් රට වසා දමනට කලින් මිනිස්සු සෑහෙන සමූහයක් මේ පුදුම ලකුණු පස්සේ ගිහිල්ලා බොහෝ අය අතරමං වුණා, බොහෝ අය ලැජ්ජාවටපත් වුණා සහ බොහෝ අයට හානි සිද්ධ වුණා. ඒ නිසා මම හිතනවා පුදුම ලකුණු සහ හාස්කම් ගැන එවකට මම කතා කරා වගේ දැනුත් වර්තමානයේ ඔබත් සමග කතා කිරීමේ දෙවියන් වහන්සේගේ වචනයෙන් ඔබට උපදෙස් දීමේ දෙවියන් වහන්සේගේ වචනයෙන් ඔබට අනුතුරු ඇගවීමේ වගකීමක් සභාපාලකවරයෙකු හැටියට මට තිබෙන බව මම විශ්වාස කරනවා. දැන් ඒක දෙවියන් වහන්සේ විසින් මට දුන්නා වූ සුද්ධ වූ අයිතියක්. ඒ නිසා ඔබට අනුතුරු ඇගවීම, ඔබට දෙවියන් වහන්සේගේ වචනයෙන් කියා දීම, තරවටු කිරීම, ඉගැන්වීම සභාපාලකවරයෙකුගේ වගකීම. ඒ නිසා පණිවිඩ කරුවාව ඝාතනය කරන්නේ නැතුව පණිවිඩයට අහුම්කම් දෙන්න කියලා මම ඔබෙන් ඉල්ලා සිටිනවා. පණිවිඩ කරුවාව ඝාතනය කරන්නේ නැතුව නැත්නම් පණිවිඩ කරුවාට don't shoot the messenger but listen to the message. පණිවිඩයට අහුම්කම් දෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. දැන් නැවතත් මේ වර්තමාන කාලයේදී අපිට වගකීමක් ඇවිල්ලා තිබෙනවා සමස්ත කිතුණු සභාවට. Kingdom Heritage සභාව මගේ මම නායකත්වයෙන් ඉන්නා සභාවට පමණක් නෙවෙයි සමස්ත සභාවටම දෙවියන් වහන්සේගේ වචනයෙන් යම් උපදෙස් කීපයක් ලබා දීමේ වගකීම මට තිබෙනවා. ඒ නිසා මම හිතුවා නැවතත් වසර 2.5 පමණ පස්සේ නැවතත් ඔබ සමග පුදුම ලකුණු සහ හාස්කම් ගැන කතා කරන්නම් කියලා. එතකොට ඔබ මගෙන් අහයි පාස්ටර් එතකොට මොකද වෙන්නේ ආලේප ගැන කතා කරන්නේ නැද්ද කියලා. නෑ මම ඒක ගැන හොඳ හැඳින්වීමක් ලබා දුන්නා. ඉදිරි කාලෙදි මම නැවතත් ඔබට ඒ ගැන මතුවෙනා වූ ගැටලුවට මම උත්තර ලබා දෙන්නම්. මම විශ්වාස කරනවා බොහෝ අය මගෙන් අහලා තිබුණා විවිධ ප්‍රශ්න. ඒ වගේම බොහෝ අය දෙවියන් වහන්සේගේ වචනේ උනන්දුව නිසා මට දන්වා සිටියා. ලෝකයේ විවිධ පළාත් වලින් ඔබගේ වචනේ මම අසනවා. අපි යමක් ඉගෙන ගත්තා කියලා දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. අපේ අරමුණ ඉන්නේ දෙවියන් වහන්සේගේ වචනය ඕල්ටර් කරන්නේ නැතුව, ඩයිලූට් කරන්නේ නැතුව ඔබට වචනේ එලෙසින් ලබා දීමයි අපේ බලාපොරොත්තුව. සහ අපිට මුදල් හම්බ කිරීමේ කිසි බලාපොරොත්තුවක් නැහැ. ඒ නිසා ඔබ දන්නවා මම විරුද්ධයි අන්තර්ජාලය හරහා දේශනා කරලා දසයෙන් කොටස් පඳුරු ඉල්ලන අයට මම විරුද්ධයි. රයිට් මම නැවතත් කියනවා එයාට දුක් වේ. ඒ නිසා ඔබ දෙවියන් වහන්සේගේ වචනයට ප්‍රමණක් ඇහුම්කම් දෙන්න. ඔබ කිසි කෙනෙක් මට මුදල් ලැබන්න දසයෙන් කොටස් එවන්න ලෑස්ති වෙන්නට එපා. ඒකට හේතුව දෙවියන් වහන්සේගේ වචනේ බෙදා දීලා මට අවස්ථාවක් නැහැ ඔබගේ මුදල් ටික ගසා කන්නට. ඒ නිසා කරුණාකර මම නැවතත් කියනවා අන්නේ ඒ අරමුණ නිසාම තමයි පුදුම ලකුණු සහ හාස්කම් ගැන මම කතා කරන්න නැවත පාරක් පටන් ගන්න. ඒකට හේතුව නැවතත් මට ආරංචි වෙලා තිබෙනවා ලංකාවේ සහ ලෝකයේ පුරා බොහෝ දේශකයන් මේ පුදුම ලකුණු හාස්කම් ගැන ඔවුන් ප්‍රකාශ කරමින් ඔවුන් ඔබගේ මුදල් ඉල්ලාගෙන යමින් මුදල් හිගමනේ යමින් කටයුතු කරන බව මට ආරංචි වෙලා තිබෙනවා. ඒ නිසා මට හරි කනගාටුයි. මං හිතන්නේ ස්වාමීන් වහන්සේගේ සේවකයන් හැටියට අපි ඒක හෙලා දකින්නට ඕනේ. මට මේ නැවත වාරයක් මේක ගැන කතා කරන්න අදහස් කරන්න හිතුවේ මට නැවතත් ආරංචි වෙනවා ලංකාවේ තෙල් බෙහෙත් ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙනවා කියලා. ඒකට හේතුව ඇතම් දේශකවරු 3000 ඉන්න අය තමන්ගේ සභාවල යාඥා කරලා තෙල් විකුණන බවක් මට ආරංචි වෙලා තිබෙනවා. හාස්කම් තෙල් බ්‍රදර්, හාස්කම් තෙල්. රයිට් ඒ කියන්නේ ඒ තෙල ගාපුවාම අර හෙන රාජ තෛලය කියන්නේ වෙඩි වදින්න තියෙන ඒ කාලේ සරදියල් ගාලා තිබුණානේ හෙන රාජ තෛලය. රයිට් ඒ වගේ හෙන රාජ තෛලය වගේ තෛල විකුණනවා කියලා ආරංචි. එක තෛල බෝතලයක් රුපියල් 3000යි. රයිට් එක බෝතලයක් 3000යි. හිතලා බලන්න දවසට 5000ක විතර විකුණුවොත් කීයක ආදායමක් ලැබෙයිද මේ සභාපාලකවරයාට?
right මේ ඔක්කොම හාස්කම් තෙල් ඒ කියන්නේ අර සූර පප්පගේ ජිම් පප්පගේද නැත්නම් වෙද පප්පගේද වෙද පප්පගේ මැජික් කාරිස්ටේ වගේ මැජික් තෙල් විකුණමින් යන කාලයක ඔවුන් හාස්කම් පුදුම ලකුණු විකුණමින් ඔවුන් ගත කරන කාලෙක මං හිතන්නේ හොඳම කාලේ දෙවියන් වහන්සේගේ වචනෙන් නැවතත් අපි හැරිලා බලන්න මේ අපි අවට සිදුවෙන දේවල් ඇත්තද දෙවියන් වහන්සේගේ වචනේ මෙහෙම දේවල් තිබෙනවද දෙවියන් වහන්සේගේ වචනේ ඒ ගැන කියා තිබෙන්නේ කුමක්ද කියලා අපි අධ්‍යයනය කළොත් මං හිතන්නේ මේ අවසාන කාලේ අපි නොරැවටී ඉඳී ඒ වගේම අපේ කාලයක් මුදලක් අපේ ඇදහිල්ලක් ඉතුරු වෙලා ඔබ ස්වාමීන් වහන්සේ තුල සම්භවෙයි. ඒ නිසායි මම හිතුවේ පුදුම ලකුණු හාස්කම් ගැන ඔබත් සමග නැවත වාරයක් සති 4ක් අපි කතා කරන්න. මේ සති 4ෙදී ඉතා වැදගත් කොටස් 4ක් ගැන මම ඔබත් සමග කතා කරන්න යනවා. සභාවේ සියලු දෙනා මම ඔබෙන් ඉල්ලා සිටිනවා රැඳී සිටින්න. හොඳින් ඔබ නෝට්ස් ගන්න, ඔබ අධ්‍යයනය කරන්න සහ මම ඉගෙනුවාට පස්සේ ඔබ ගෙදර ගිහිල්ලා ඔබ සුද්ධ ලියවිල්ල චෙක් කරලා බලන්න බෙරියේ ඇදලිවන්තයෝ වගේ. අපි ඒකට කියනවා බෙරියන් ක්‍රිස්ටියන්ස්ලා කියලා. ඔවුන් ඉතා නෝබල්, ඔවුන් උසස් ඇයි පාවුල් කියපු දේ පවා වචනෙන් ඔවුන් චෙක් කරලා බැලුවා මොහු කියන්නේ ඇත්තද කියලා. ඒ වගේ මම කියන හැම දෙයක්ම දේව භාෂිතයෙන් ගන්න නැතුව ඔබ චෙක් කරලා බලන්න මේ සභාපාලකවරයා නැත්නම් මේ සහෝදරයා කියන මේ කාරණාව වචනය තුල හරියද කියලා බලලා ඔබ ඔබේ ඇදහිල්ලට ඒක එකතු කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒක තමයි මගේ බලාපොරොත්තු. ඒක තමයි මම හිතන්නේ දෙවියන් වහන්සේගේ බලාපොරොත්තු වෙන මේ උදෑසන කාලෙදී. ඒ නිසා පුදුම ලකුණු හාස්කම්. දැන් අද දවසේ මම ඔබත් එක්ක කතා කරන්න යන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකක්. එහෙම නැත්නම් හඳුන්වා දීමක් මේ විෂයට. ඊළඟ සති තුනේ මම පාඩම එහෙම නැත්නම් දේශනාව හරි ට්‍රැක් එකට දාලා හිමීට ගෙනියන්න මම උත්සාහ කරනවා. නමුත් අද දවසේ අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් ගන්න යනවා පුදුම ලකුණු හාස්කම් වලට හඳුන්වා දීමක්. දැන් පුදුම ලකුණු සහ හාස්කම් කියලා කියන්නේ මොනවද? පොඩි නිර්වචන කීපයක් අපි බලමු. Events which unmistakably involve an immediate and powerful action of God designed to reveal his character or purpose. පුදුමයක් ලකුණක් හාස්කමක් කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ අරමුණක් හෝ උන්වහන්සේගේ චරිත ගුණාංගයක් එළිදරව් කරන පිණිස උන්වහන්සේ කරන්නා වූ ඉක්මනින්ම හදිසියෙම කරන්නා වූ බලවත් ක්‍රියාවක්. එහෙම නැත්නම් ස්වභාවික ක්‍රියාවලියකින් නෙවෙයි මේක වෙන්නේ හදිස්සියම වෙනවා. එහෙම නැත්නම් හිතන්න නැති වෙලාවක මේ මොහොතේ දැන් දෙවියන් වහන්සේ හිතන්න නැතුව ස්වභාවික ක්‍රියාපටිපාටියෙන් එහාට ගිහිල්ලා උන්වහන්සේ යම්කිසි බලවත් ක්‍රියාවක් කරනවා නම් ඒ ක්‍රියාව නිකන් නෙමෙයි කරන්නේ. brother නිකන් නෙමෙයි මොනවද? දෙවියන් වහන්සේගේ චරිත ගුණාංගය හෝ උන්වහන්සේගේ අරමුණක් පැහැදිලි කර දීමේ අරමුණින් උන්වහන්සේගේ අරමුණක් උදෙසා ක්‍රියා කරනවා නම් අන්න ඒක පුදුම ලකුණු හාස්කම් කියලා අපිට නිර්වචනය කරන්න පුළුවන්. තවත් මම ඒ වගේ නිර්වචනයක් දෙන්නම්. මොකද ඒ නිර්වචනේ? A miracle is an extraordinary event of natural or divine occurrence which exceeds known human capabilities, understanding and powers. මොකද කියන්නේ පුදුමයක් ලකුණක් නැත්නම් හාස්කමක් කියනෝ ස්වභාවික හෝ අදි ස්වභාවික ක්‍රියාවක් තුලින් දෙවියන් වහන්සේ මොනවද කරන්නේ? ඒ තුලින් උන්වහන්සේ මිනිස්යාගේ human capabilities නැත්නම් මිනිස්යාගේ හැකියාව, මිනිස්යාගේ අවබෝධයේ සීමාව, මිනිස්යාගේ බලයේ සීමාවන් අභිබවා යන ලෙස දෙවියන් වහන්සේ යම් ස්වභාවිකෝ අදි ස්වභාවික ක්‍රියාවලියක් කරනවා නම් ඒක හාස්කමක් හැටියට හඳුනනවා. ඒ නිසා එහෙමනම් අපිට මේ නිර්වචන දෙකම එකතු කරලා යම් අදහසක් ගන්න පුළුවන්. මොකද්ද? දෙවියන් වහන්සේ මනුෂ්‍ය සීමාවන් ඉක්මවා යන, මනුෂ්‍ය අවබෝධයන් අභිබවා යන, මනුෂ්‍ය හැකියාවන් අභිබවා යන යම් බලවත් ක්‍රියාවක් ස්වභාවිකව අදි ස්වභාවික කරනවා නම් හදිසියෙම ඒක කරන්නේ මොකටද කියන එක හරි වැදගත්. මොකටද? දෙවියන් වහන්සේගේ චරිතය හෝ දෙවියන් වහන්සේගේ අරමුණක් ඉෂ්ට කරන්නයි. දෙවියන් වහන්සේගේ අරමුණ. හොඳ උදාහරණයක් අපි අරන් බලමු. දැන්
ඉස්රායල් ජාතිය රතු මුහුද ළඟට ඇවිල්ලා අපි දන්නවා එතන නේද යොම්සුප් එහෙම නැත්නම් නීල් නේද පන්ගස් මුහුද ළඟට ඇවිල්ලා රතු මුහුද ළඟට ඇවිල්ලා පිටිපස්සේ මිසරයේ සේනාව පන්නාගෙන එනෝන ඔවුන් ඉදිරියේ මුහුද උන්ට යන්න දෙයක් නැහැ උන් ට්‍රැප් වෙලා ඉන්න වෙලාවේ දෙවියන් වහන්සේ හදිසියෙම ස්වකීය සේවකයා භාවිතා කරලා උන්වහන්සේ රතු මුහුද දෙබෑ කරනවා බලවත් සුළඟක් එවලා ඒ සුළඟ හරහා හදිසියෙම ඒ මොහොතේ වෙන කවරදාවත් නැති විදියට ස්වභාවික ක්‍රියාවලියක් නොවේ ඒක ආදි ස්වභාවික ක්‍රියාවලියක් වතුර දෙපැත්තට බෙදිලා ගිහිල්ලා මැදින් වියලි භූමියක් පිට එගොඩට යන්නට අවස්ථාව ලබා දුන්නා. දැන් මේක කරන්න දෙවියන් වහන්සේගේ බලය තිබුණා. උන්වහන්සේගේ බලය මනුෂ්‍ය බලයන්ට එහා යනවා. උන්වහන්සේ අපේ අවබෝධයන්ට එහා යනවා ක්‍රියාවක්. හැබැයි මේ ක්‍රියාව උන්වහන්සේ නිකං කරේ නැහැ. විනෝදට කරේ නැහැ. උන්වහන්සේ කරේ තමන්ගේ චරිතය සහ උන්වහන්සේගේ අරමුණ එලි දක්වන්නයි. චරිත මොකද්ද? චරිත තමයි උන්වහන්සේ යම් වැඩක් පටන් ගත්තොත් අහස හා පොළව සොලවලා හරි උන්වහන්සේ තමන්ගේ අරමුණ ඉෂ්ට කරනවා කියන උන්වහන්සේගේ විශ්වාසවන්තභාවය ඔප්පු කිරීම පිණිස. උන්වහන්සේගේ චරිතය. ඒ වගේම උන්වහන්සේගේ බලය. උන්වහන්සේගේ බලයත් උන්වහන්සේගේ චරිතයේ එක්තරා අංගයක් නේද? omnipotent දෙවියන් වහන්සේ සර්ව බලධාරී දෙවියන් වහන්සේ. උන්වහන්සේට සයුර දෙබෑ කරන්න පුළුවන්. උන්වහන්සේට අහස සහ පොළව සෝලවන්නට පුළුවන්. ඒතරම් බලවන්ත දෙවියන් වහන්සේ කියලා තමන්ගේ චරිතය පෙන්වන්න තමයි උන්වහන්සේ හාස්කම කරේ. චරිතය විතරක් නෑ. උන්වහන්සේගේ අරමුණ පෙන්වන්නට මොකක්ද අරමුණ? ඊශ්‍රායල් සෙනග උන්වහන්සේ මුදවනවා කියලා කිව්වා නම් ඒ මුදවීම උන්වහන්සේගේ බලාපොරොත්තුවේ මිදීම ඒ නිදහස් කිරීම to deliver them ඒ නිදහස් කරන පිණිස උන්වහන්සේ ඒ ක්‍රියාව කරා. එහෙමනම් ඔවුන්ගේ මිදීම සම්පූර්ණ වෙලා මිසර සේනාවෙන් උන් බේරිලා ඊළඟට එකොඩට ගිහිල්ලා නිදහසේ ඔවුන්ගේ පොරොන්දේශය කරා යන ගමනේදී එයාව බාධාව ඉවත් කරන පිණිස උන්වහන්සේ පුදුම ලකුණක් හාස්කමක් එහෙම නැත්නම් බොණ්ඩ එකක් කරා. ඒ නිසා අපිට තේරෙනවා ඇති එහෙම නැත්නම් රීලෝඩ් දාන වෙලාවක ඔහු මෙහෙම කතාවක් කිව්වා මට මතකයි. ඇයි අපිට මේ වගේ ජොලියක් ගන්න බැරි? ඇයි අපිට මේ වගේ ජොලියක් ගන්න බැරි කියලා වචනයක් කිව්වා. දැන් ඒකෙන් අදහස් කරන්නේ අපිට ජොලියක් ගන්න පිණිස දෙවියන් වහන්සේට හාස්කම් කරන්න අපිට පුළුවන්. දෙවියන් වහන්සේ අපේ අතේ සිටින අර පහන ඉන්න ඇලඩින්ගේ පුදුම පහන ඉන්න ජීනීද මෙහෙම අතුල්ලලා අපිට ඔයාලට අපි අතුල්ලපුවාම ජීනි එනවා. ඔබට අවශ්‍ය වරේ කෙනෙක්ද? එතකොට කියනවා මට මගේ ෆෝන් එකට රීලෝඩ් එකක් දාලා දෙන්න. එහෙම කරන්න දෙවියන් වහන්සේ මගේ වහලෙක්ද? දෙවියන් වහන්සේ මගේ සේවකයාද? එහෙම නැත්නම් දෙවියන් වහන්සේ ස්වෛරී දෙවියන් වහන්සේද? උන්වහන්සේට අපිට බලපෑම් කළ නොහැකි. ඔබ දන්නවා අපේ සම්ප්‍රදායේ ස්වභාවය අපි the sovereignty of God නැත්නම් දෙවියන් වහන්සේගේ ස්වෛරීත්වය අපි ඉහළින් සලකන්නා වූ ස්වභාවයක්. ඒ නිසා අපි විශ්වාස කරනවා දෙවියන් වහන්සේගේ අත අපිට ඕන වෙලාවේ අපිට ඕන හැටියට නමන්න බෑ. හාස්කම් පුදුම ලක්ෂණ අපිට ඕන වෙලාවේ අපිට කරන්නට බෑ කියලා මම විශ්වාස කරනවා. දෙවියන් වහන්සේ තමන්ට ඕන වෙලාවේ තමන්ගේ අරමුණු සහ තමන්ගේ චරිතය එළිදක්වන පිණිස තමන්ගේ ස්වෛරී කැමැත්තෙන් තමන්ට ඕන හාස්කමක් කරනවා විනා අපිට ඕන වෙලාවේ අපිට පාටියක් දාන වෙලාවට ජොලියක් උදෙසා හාස්කම් කරවන්නටත් එහෙම නැත්නම් ඉරිද සභාවේ අපිට හිතන වෙලාවට දෙවියන් වහන්සේව ගෙනල්ලා අර සමහර අය හිතාගෙන ඉන්නවා නම් ඒ දවස්වල මට සමා වෙන්න මේ වචනේ කියනකොට ඒ දවස්වල නුවර හිටියා අර රිලවෙක් කරේ තියා යන මිනිස්සේ රයිට් ඒ රිලව කරේ තියා යන මිනිස්සේ රිලවව වැරවම නුවර තියලා කියනවා දැන් ගහපන් බල්ටි කියලා කියනවා. right දැන් නැන්දා මගේ ගෙදර යන විදිහට යන්න කිව්වම කරේ තියාගෙන මෙහෙම වඳුර යනවා ලස්සනට right ඒ වගේ කරේ තියාගෙන යන්න පුළුවන්ද right වඳුර මොකද කියන්නේ මේ වඳුරු නටවන්න කියන විදිහට වඳුර perform කරනවා. දැන් අපි හිතාගෙන ඉන්නවා නම් සර්ව බලධාරී දෙවියන් වහන්සේ මෙන්න මේ වගේ කියලා අපි කියන වෙලාවට උන්වහන්සේ අපේ හැම විප් එකක් එහෙම නැත්නම් අපේ හැම සිතුවිල්ලක්ම සන්තරපණය කරන්න ඉන්නා වූ කෙනෙක් කියලා අපිට ලොකු වැරදීමක් වෙලා තියෙනවා කිතුණුවනේ. දෙවියන් වහන්සේ අපි උදෙසා කියලා අපි බොහෝ වෙලාවට හිතාගෙන ඉන්නවා නෑ.
ඒකේ රිවර්ස් එක තමයි හරි. මොනවාද? අපි උන්වහන්සේ උදෙසායි. අපි උන්වහන්සේ උදෙසායි. ඒක තමයි ස්වාරීත්වය කියලා කියන්නේ. ඒ නිසා අපිට ඕන වෙලාවේ අපි දෙවියන් වහන්සේට කියනවාද දැන් මට මිරකල් එක මේ වෙලාවේ දෙන්න ඕනේ. සිකුරාදා 3:30ට මම මිරකල් එකක් කරනවා. Can we do that, brother? Right? දැන් මාත් එක්ක වල මාත් එක්ක සමහරක් විට සමහරක් අය අකමැති වෙන්න ඉඩ තියෙනවා. නමුත් මම ඔබෙන් ඇත්තටම අහනවා. ඔබ කියයි, "ඔව් පාස්ටර් ඇදහිල්ලෙන් අපි හිතුවොත් එහෙම අපි ඇදහිල්ලෙන් විශ්වාස කරොත් දෙවියන් වහන්සේ 3:30ට එකක් කරයි." මම අහනවා, ඒක මගේ තීරණය නිසා දෙවියන් වහන්සේගේද ඒ තීරණය? සමහරක් විට ඔව්, සමහරක් විට නැහැ. නමුත් අපිට ගැරන්ටියක් දෙන්න බෑ මගේ වෙලාවට දෙවියන් වහන්සේ වැඩ කරයි කියලා. හැබැයි මට ගැරන්ටි එකක් දෙන්න පුළුවන් ඔබට දෙවියන් වහන්සේගේ වෙලාවේදී දෙවියන් වහන්සේ තමන්ගේ ක්‍රියාව කරයි. උන්වහන්සේගේ වෙලාවේදී. ඇයි ඒ? උන්වහන්සේ නිදහස් ස්වෛරී දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ ස්වෛරී කැමැත්තට සැලැස්මට බලපෑම් කරන්න කිසිම දේව සේවකයෙකුට බෑ. ඒ නිසා අපි රීෆෝකස් කරගමු මේ උදෑසන අපි සෙන්ටර් වෙච්ච me centered නැත්නම් I centered නේද? අදහි ආත්මිකත්වයේ උන්වහන්සේ සෙන්ටර් කරගත්ත Christ centered නැත්නම් God centered life එකට අපි ආපහු හැරෙන්නේ නිසා මං කිව්වා හාස්කමක් පුදුමයක් නැත්නම් ලකුණක් කියන එක දෙවියන් වහන්සේගේ අරමුණු සහ උන්වහන්සේගේ චරිත ගුණාංගයන් එලිදරව් කරන පිණිස උන්වහන්සේගේ අරමුණක් ක්‍රියාත්මක කරන පිණිස උන්වහන්සේ තමන්ගේ කැමති වෙලාවට උන්වහන්සේ ස්වභාවිකව අදි ස්වභාවික ක්‍රියාවක් කරා මනුෂ්‍ය තේරුම් ගැනීමට එහා යන්නා වූ මනුෂ්‍ය හැකියාවලින් එහාට යන්නා වූ මනුෂ්‍යයාගේ capabilities වලින් එහාට යන්නා වූ ක්‍රියාවක් තමයි පුදුමයක් ලකුණක් හාස්කමක් කියලා අපිට නිර්වචනය කර හැකි වෙන්නේ. ඒ නිසා අපි බැලුවොත් එහෙම දැන් සයන්ස් ගැන ගත්තොත් පුදුමයක් ගැන ගත්තොත් උත්පත්ති 1:14 පොඩ්ඩක් කියවන්න බලන්න. උත්පත්ති 1:14 උන්වහන්සේ කියනවා නේද? අහසේ තාරකා ඍතු පිනිසද ලකුණු පිනිසද වේවා කියලා. දැන් එතන සයින් එකක් හැටියට ඔත් නේද? අපි ගත්තොත් එහෙම උන්වහන්සේ ලකුණු පිනිස ඍතු පිනිස උන්වහන්සේ සමහරක් දේවල් වලට කරනවා. ඒකට සයින් එකක් කියලා කියන්නේ යම් කිසි දෙයක් ස්වභාවික දෙයක් හෝ අදි ස්වභාවික දෙයක් තවත් වෙන යම් කිසි දෙයක් සිග්නිෆයි කරන්න. එහෙම නැත්නම් ඒක වැදගත් කියලා පෙන්වන්නට උන්වහන්සේ කරන ක්‍රියාවක්. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම වතුර වයින් කිරීමේ යේසුස් වහන්සේගේ සලකුණක් නේද? සලකුණ. උන්වහන්සේ මේ සලකුණ කරා වතුර වයින් කරා. උන්වහන්සේ වතුර වයින් කරේයි. අපිට ජොලියක් දාන්නද? නැත්නම් මඟුල් ගෙදර ආයට අර දේශකයා කියනවා වගේ අපිට පොඩි ජොලියක් ගන්නද? උන්වහන්සේ වතුර වයින් කරලා හැමෝටම බොන්න දුන්නේ. හොඳම වයින්. දැන් සමහරක් අය කියනවා මේ මිදියුෂ කියලා මම විශ්වාස කරන්නේ මේ මිදියුෂ කියලා මම විශ්වාස කරන්නේ වයින් තමයි රයිට් බොන වයින්. හැබැයි වයින් උන්වහන්සේ වතුර වයින් කරේ මොකටද? ඒකට උන්වහන්සේට අරමුණක් තිබුණා. උන්වහන්සේගේ චරිත ගුණාංගයක් තිබුණා පෙන්වන්න නිසා උන්වහන්සේට අරමුණක් තිබුණා. අරමුණ මොකද්ද? උන්වහන්සේගේ අරමුණ තමයි උන්වහන්සේ සර්ව බලධාරී දෙවියන් වහන්සේ. උන්වහන්සේට දිව්‍යමය අධිකාරීත්වය තියෙනවා. මැවිල්ල පාලනය කර හැකි සහ උන්වහන්සේට අරමුණක් තිබුණා. දැන් මම අලුත් දෙයක් පටන් ගන්න යනවා. නව වයින් මම දෙන්න යනවා. අලුත් ඉගෙනීමක්, අලුත් කාලයක්, අලුත් era එකක්. එහෙම නැත්නම් අලුත් සේවයක්, අලුත් අරමුණක් දෙවියන් වහන්සේ දැන් ක්‍රියාත්මක කරන්න යනවා. නව යුගයකට අපි ඇතුල් වෙනවා. කියනවා මේ සියලුම සංකේත, මේ සියලුම අරමුණු සාක්ෂාත් කිරීමේ අරමුණෙන් තමයි උන්වහන්සේ වතුර වයින් කරේ. එහෙම නැතුව විනෝදයක් සපයන්නට, විහිළු සපයන්නට නෙමෙයි. දැන් අපිට තියෙන සයින් එකක් කියලා කියන්නේ මොකද්ද? වොන්ඩර් එකක් කියලා කියන්නේ මොකද්ද? පුදුමයක්. පුදුමයක් කියලා කියන්නේ අපි ගත්තොත් එහෙම මිනිස්සුන්ට පුදුම වෙලා බලන්න, විශ්ම වෙන්න, එහෙම නැත්නම් බය වෙන්න, ටෙරිෆයි වෙන්න, පුදුම වෙන්න කරන්නා වූ ක්‍රියාවක් දෙවියන් වහන්සේගේ බලය සම්බන්ධයෙන්. අපි ගත්තොත් එහෙම නික්මියාම 7:3 පොඩ්ඩක් කියවන්න බලන්න. නික්මියාම මම පාරාවෝගේ සිත දැඩිකොට මගේ ලකුණුද හාස්කම්ද මිසර දේශයේහි වැඩි කරන්නෙමි. මම
ලකුණුද හාස්කම්ද මිසර දේශේ වැඩි කරන්න. දැක්කද? දැන් එතන කියන්නේ පාරාව පුදුම වෙන පිණිස, පාරාව රෙකග්නයිස් කරගන්න පිණිස කවුද දෙවියන් වහන්සේ කියලා උන්වහන්සේ පුදුම ලකුණු භාවිතා කරනවා මම කරන්න යනවා කියලා කියනවා. දැන් අපි බැලුවොත් එහෙම නව ගියුස් පරණ ගියුස්මේ පුදුම සහ ලකුණු වලට වචන දෙකක් භාවිතා කරනවා. සයින් නැත්නම් සලකුණකට ඔත් කියන හෙබ්‍රෙව් වචනේ භාවිතා කරලා තියෙනවා සයින් එකට. වොන්ඩ කියන එකට නැත්නම් පුදුම කියන එකට මොෆෙට් කියන වචනේ භාවිතා කරලා තියෙනවා. ඔත් and මොෆෙට්. ඔත් සහ මොෆෙට් කියන වචන දෙක සිනොනිම එකක් හැටියට නැත්නම් සමාන පද දෙකක් හැටියට පුදුම සහ ලකුණු පුදුම සහ ලකුණු කියන වචන දෙකන එකම අර්ථයෙන් පොඩි වෙනසක් තියෙන්නේ. එකම අර්ථය නැත්නම් මේ වචන දෙකම සමාන අර්ථයෙන් භාවිතා කරන අපිට බලා ගන්න පුළුවන් නික්බ්‍යාම 7:3, ද්විතීය කතාව 4:34, ද්විතීය කතාව 6:22, ද්විතීය කතාව 7:19, 13:1 මේ හැම තැනකම පුදුම සහ ලකුණු නේද? ඔත් මොෆෙට් කියන මේ වචන දෙක සමානව භාවිතා කරනවා. එක ළඟින් දෙකම භාවිතා කරනවා අපිට බලා ගන්න පුළුවන් හෙබ්‍රෙව් බයිබලයේ. එතකොට නව ගියුස්මේ ග්‍රීක බයිබලයේදී සයින්ස් කියන නැත්නම් සලකුණ කියන එකට භාවිතා කරලා තියෙන සෙමියොන් කියන වචනේ. ඒ වගේම වොන්ඩර් නැත්නම් පුදුම කියන එකට ටෙරස් කියන වචනේ භාවිතා කරලා තියෙනවා. ටෙරස්. දැන් මේ ටෙරස් කියන වචනේ තමයි ටෙරර් කියන ඉංග්‍රීසි වචනේ නැත්නම් පුදුමය, තැතිගැන්ම නැත්නම් ත්‍රස්තය කියන වචනේ ටෙරස් කියන වචනේ. ඒ කියන්නේ දෙවියන් වහන්සේ එවැනි ක්‍රියාවක් කරද්දී තැති ගන්නවා මිනිස්සු. බය වෙනවා. දැන් අපි දන්නවා අර ජෝෂුවාගේ දවසේ උන්වහන්සේ ඉර නතර කරපුවාම මිනිස්සු තැති ගන්න නැති බය වෙන්නේ නැති මොකක්ද අද වෙන්නේ? අද රාත්‍රිය උදා වෙන්නේ නැහැ. භයානකයි උන්වහන්සේගේ ක්‍රියාව. අර උන්වහන්සේගේ වචනේ කියනවා නේද? උන්වහන්සේගේ භයානක දවසේ එන්නට පළමුවෙන් ඉර අඳුරවන්නේය නේද? සඳ ලේවන්නේය කියලා. තාරක අහසින් වැටෙන ඔය අහසේ පරාක්‍රමය සලොන් ලබන ඔය මිනිස්සු බය වෙනට යනවා. terror එකට ඇතුල් වෙන්න යනවා නේද? They are terrified at this at the presence of the Lord. දෙවියන් වහන්සේගේ අභිමුඛයේදී ඔවුන් පුදුම වෙනට යනවා, බය වෙනට යනවා. ඒ නිසා මතෙව් පොතේ 24 මාර්ක් 13:22 මේ වචන දෙක signs and wonders කියන එක අපි ගත්තොත් එimhe semian and terras කියන වචනත් ඒ විදිහටම interchangeably භාවිත වෙන අපිට බලා ගන්න පුළුවන්. ඒක අමතරව නව ගිවිසුමේ තවත් වචනයක් තිබෙනවා. මොකද්ද? dunamis. dunamis කියලා කියන්නේ power or inherent ability. dunamis කියන වචනේ භාවිතා කරලා තියෙනවා නව ගිවිසුමේ. ඒකෙන් අදහස් කරන්නේ බලය කියන එක. නැත්නම් උන්වහන්සේගේ බලය, එහෙම නැත්නම් උන්වහන්සේගේ අත්‍යන්තයෙන් තිබෙනා inherent ability එක. උන්වහන්සේට තිබෙනා නැත්නම් යමකට තිබෙනා බලය කියන එක. ක්‍රියා 8:13 පොඩ්ඩක් කියවන්න. මාක් 6:2 මෙතන තියෙන්නේ ඒ dunamis කියන වචනේ. ක්‍රියා 8:13. ඒ වගේම ඔබතුමාටත් පුළුවන් ඕනනම් බලලා වචනයක් බෙදා ගන්න. ඔබතුමාට පුළුවන් අපි ගත්තත් එහෙම මතෙව් 11:2 ඔබතුමා පෙරලාගෙන ඉන්න. මතෙව් 11:2 කියවන්න බලන්න. ක්‍රියා 8:13 එකල සීමෝන්ද විශ්වාස කොට බෞතිස්ම කරනු ලැබ පිලිප් සමග නිතර සිට ඔහු කළ හාස්කම්ද මහත් ආශ්චර්යයන්ද දැක විස්මිත වූයේය. මහත් ආශ්චර්යයන් බලය උන්වහන්සේගේ ක්‍රියාවක් දැක්කා. මෙතන තියෙන්නේ මොකද්ද? dunamis කියන වචනේ. ඒ වගේම තවත් වචනයක් තිබෙනවා. ඒ තමයි මතෙව් 11:2 ක්‍රියාව කියන අර්ථයෙන් ergon කියන වචනේ. මතෙව් 11:2 මතෙව් 11:2 යොහාන් ක්‍රිස්තුස් වහන්සේගේ ක්‍රියා ගැන ඉරදෙලි අසා එන්නා වූ තැනැත්තේ ඔබද නමුත් අපි වෙන කෙනෙකු බලා සිටිමුදැයි තමාගේ ගෝලයන් යවා උන්වහන්සේගෙන් විචාලේ. හරි. මෙතන යොහාන් තුමා හිරේ ඉන්න ගමන් ක්‍රිස්තුස් වහන්සේගේ ක්‍රියාවන් ගැන අසා කියලා තියෙන වචන. ක්‍රියාවන් කියන්නේ උන්වහන්සේ කෑවද බීවද නෑවද කියන එක නෙමෙයි මෙතන. එතන අර්ථය උන්වහන්සේ කරපු ක්‍රියාවන්, පුදුම ක්‍රියාවන්, පුදුම ලක්ෂණ. ඒ කියන්නේ උන්වහන්සේ යේසුස් වහන්සේ කෝ ආන්දියෝන්ට පෙනීම ලැබෙනවා, කොරුන් නැවිදිනවා, මලවුන් නැගිටිනවා නේද? එහෙමනම් මෙසායා ඇවිල්ලා කියලා උන්වහන්සේ යම් ඉන්ඩිකේෂන් එකක් යොහාන් තුමාට දුන්නා. එතෙන්දී ඒ ක්‍රියාවන් කියන අර්ථයෙන් ergon කියන වචනේ ග්‍රීක වචනේ භාවිතා කරලා තිබෙනවා. ඒ නිසා නව ගිවිසුමේ පැරණ ගිවිසුමේ දෙකේම පුදුම ලක්ෂණ සහ හාස්කම් තිබුණා.
right? දැන් අපි සභාවක් වශයෙන් අපි සිසේෂනිස්ලා නෙමෙයි. සිසේෂනිස්ලා කියලා කියන්නේ පුදුම ලකුණු හාස්කම් පළවෙනි සභාවට විතරක් ආවේනික වර්තමාන සභාවට ආවේනික නැති වර්තමාන සභාවේ පේන්න නැහැ කියලා කියනවා කිතුණු පිරිස. එහෙම පිරිසකුත් ඉන්නවා. එයාලට අපි විරුද්ධ වෙන්නට අවශ්‍ය නැහැ. සමහරක් කිතුණු විශ්වාස කරනවා වර්තමාන කාලේදී හාස්කම් සිද්ධ වෙන්නේ නැහැ කියලා. නමුත් ඔවුන්ට අපි කවදාවත් කියන්න හොඳ නැහැ ඔවුන් ගැලීම ලැබලා නැති අය කියලා. ඇයි ඔවුන් යේසුස් වහන්සේ ගැලවුම්කාරයා කියලා විශ්වාස කරන අය. හැබැයි අපි ඒ සම්ප්‍රදායේ ඉන්න අය නෙමෙයි. අපි විශ්වාස කරනවා අද මේ දක්වාම දෙවියන් වහන්සේ පුදුම ලකුණු හාස්කම් උන්වහන්සේගේ සේවකයා වන උන්වහන්සේගේ පුත්‍රයා වන ආලේපලක් තැනැත්තා වන මෙසායා වන ක්‍රිස්තුස් යේසුස් වහන්සේ කර්ණ කොටගෙන උන්වහන්සේගේ නාමය කර්ණ කොටගෙන අද පුදුම ලකුණු හාස්කම් උන්වහන්සේට කරන්න පුළුවන් බව අපි සභාවක් හැටියට විශ්වාස කරනවා. ඒ නිසා හෙබ්‍රෙව් 2:4 පොඩ්ඩක් කියවන්න බලන්න. හෙබ්‍රෙව් 2:4 මාක් පොතේ 16:20 මාක් 16:20 අපි පොඩ්ඩක් බලමු. හෙබ්‍රෙව් 2:4 මාක් 16:20 එතකොට ඔබට තේරෙයි අපේ පොසිෂන් එක. සභාවක් හැටියට කියන්න බෑ. හෙබ්‍රෙව් 2:4 දෙවියන් වහන්සේ ලකුණු වලින්ද පුදුම වලින්ද අනේකාකාර ආශ්චර්ය වලින්ද ස්වකීය කැමැත්ත ලෙස ශුද්ධාත්මයන්න් වහන්සේගේ දීමනා වලින්ද ඊට සාක්ෂි දුන්සේක. මොකද්ද පෞල්තුමා කියන්නේ? උන්වහන්සේගේ සුභාරංචිය සම්බන්ධයෙන් කතා කරද්දී උන්වහන්සේගේ වචනය සම්බන්ධයෙන් කතා කරද්දී දෙවියන් වහන්සේ පුදුම ලකුණු හාස්කම් කරමින් උන්වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේ කරුණ කොටගෙන දීමනා හරහා පුදුම දේවල් කරමින් උන්වහන්සේගේ වචනයට සාක්ෂි දරුවා. ඒ කියන්නේ අපි විශ්වාස කරනවා පුදුම ලකුණු හාස්කම් ක්‍රිස්තුස් වහන්සේ පවා කරේ සුභාරංචිය සන්දර්භයෙන්. එහෙම නැත්නම් දේව රාජ්‍ය සන්දර්භයෙන්. දේව රාජ්‍ය නුඹලා වෙතට දැන් ඇවිල්ලා තිබෙනවා. ඒ නිසා පස්තැවිල්ලා හැරියල්ලා කියනවා. ඒ අර්ථයෙන් සුභාරංචිය දේශනා කිරීමේ අරමුණෙන් උන්වහන්සේ පුදුම ලකුණු හාස්කම් කරා. එහෙනම් දෙවියන් වහන්සේ පුදුම ලකුණු යේසුස් වහන්සේ පුදුම ලකුණු හාස්කම් කරේ නෑ නිකම් විනෝදෙට. පැහැදිලිද? විනෝදෙට කරේ නෑ. යේසුස් වහන්සේට පවා හාස්කමක් නැත්තම් පුදුමයක් ලකුණක් කරන්න අරමුණක් තිබුණා. ඒ තමයි තමන් වහන්සේ මෙසායා වහන්සේ ඒ වගේම දෙවියන් වහන්සේගේ රාජ්‍ය නුඹලා වෙතට පැමිණ තිබේ. දැන් නුඹ පස්තැවිලිව දේව රාජ්‍යයට ඇතුළේ යුතුය කියනවා වූ ඒ අරමුණ ඒ මුඛ්‍ය පරමාර්ථය පිළිගන්නා පිණිස හාස්කම් පුදුම ලකුණු උන්වහන්සේ කරලා තිබෙනවා. right? ඒක හෙබ්‍රෙව් කතෝලික කවුරු හෝ වේවා ඔහු පවා මෙතෙන්දී අදහස් කරනවා මේ හෙබ්‍රෙව් හසුන ලියවෙන කාලය දක්වාම දෙවියන් වහන්සේ මේ දේවල් කරමින් සිටියා කියලා. ඒ නිසා තමයි පාවුල්තුමා කියන්නේ අපි වචනේ නිකන් වචනේ නේද? eloquence of my speech මගේ කතාවේ හැකියාවෙන් විතරක් නෙමෙයි සුභාරංචිය නුඹලා වෙතට බලයෙන්ුත් ආවා කියලා කියනවා. මොකක්ද ඒ කියන්නේ? දේශනාවේ හැකියාව විතරක් නෙමෙයි උන්වහන්සේගේ වචනේ දේශනාව උන්වහන්සේගේ පණිවිඩය නිවැරදි පණිවිඩයක් කියන එකට දෙස්දීම සඳහා to testify අනිත් පැත්තෙන් උන්වහන්සේ අනිත් හස්තයෙන් මේ හස්තයෙන් සුභාරංචිය මේ හස්තයෙන් උන්වහන්සේගේ ක්‍රියාව පුදුම ලකුණු හාස්කම කරමින් මේ දෙක එකට එකක් සම්බන්ධයි සහ එකට එකක් කොරබරේට් කරන්න. ඒක නීතිමය වචනයක් කොරබරේට් කරනවා කියන එක. ඒ කියන්නේ මේ කියන කාරණාව ඇත්තද කියලා ඔප්පු සාධක දෙන්න උන්වහන්සේ පුදුම ලකුණු හාස්කම් කරනවා. උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ තුලින් අපි සභාවකට විශ්වාස කරනවා අද දෙවියන් වහන්සේට පුදුම ලකුණු හාස්කම් කරන්න පුළුවන් කියලා. නේද? ඔබ දන්නවද මීට මාස කිහිපයකට කලින් අපිට කෙනෙක් ආවා නේද? අපි ඒ වශයෙන් Facebook වල දාලා අපි උඩ පනින්න යන්නේ නැහැ නේද? අහවලා ෂෝ කරේ අපි කියලා අපි ප්‍රසිද්ධ කරන්න යන්නේ නැහැ. මොකද ඒක දෙවියන් වහන්සේගේ වැඩේට අමාරු. ඒ නිසා තමයි යේසුස් වහන්සේත් සමහර තැන්වල කිව්වේ මේක මම කරා කියලා කාටවත් කියන්න එපා කියලා. right? ඒකට හේතුව එක්තරා ගම්මානයක දරුවෙක් අපි වෙතට ගෙනාවා නේද? අපි හැමෝම දන්නවා ඒ දරුවා කිසිම මාස ගාණක් ඒ දරුවට කිසිම සිහියක් පතක් නැහැ. කොමා එකේ ඒ වගේම මොලේ මැරිලා කියලා වෛද්‍යවරුන් තීරණය කරලා ඔහු ආතැරලා දාලා තිබුණා. අපිට ඒ දරුවා ගැන දෙමව්පියෝ අපිට ඔවුන්ව බලන්න යනකොට කැලෑවකදී තමයි අපිට හම්බුනේ නේ. කැලෑවකදී අපි කැලෑව මැද රෑ 10ට විතර අපි ගියේ ත්‍රිවිල් රථයකින් ඒ වෙලාවේ නතර කරලා ඒ මව්පියත් එකතු වෙලා යාඥා කරා. ඒකල අපි විශ්වාස කරා දෙවියන් වහන්සේ යහපත් දෙයක් කරයි පුදුම දෙයක් කරයි කියලා. පහවදා උදෑසන 9ට අපිට පණිවිඩයක් ආවේ දරුවට 100 ආවා කියලා. වෛද්‍යවරු පුදුම වුණා.
ඒ විතරක් නෙමෙයි මොලේ මැරලා කියලා අතරලා දාලා තිබ්බ ළමයා නැගිටලා කතා කරන්න පටන් ගත්තා. මේවා තමයි පුදුම ලක්ෂණ සහ ක්‍රියාවන් කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ. අපි විශේෂයද? නැහැ. අපි කිසිම විශේෂත්වයක් නැති සාමාන්‍ය මිනිස්සු. නමුත් දෙවියන් වහන්සේට අදත් අප තුලින් ක්‍රියා කළ හැකි. ඒ නිසා මාර්ක් 16:20 පොඩ්ඩක් කියවන්න බලන්න. මාර්ක් පොතේ 16:20. ඔව්හු පිටත්ව ගොස් සියලු තැන්වලම දේශනා කළෝය. ස්වාමීන් වහන්සේද ඔවුන් සමග ක්‍රියා කරමින් ඔවුන් අතින් සිදු වූ ලකුණු වලින් වචනේ ස්ථිර කළා. වචනේ ඔවුන් අතින් කරපු ලකුණු වලින් සයින්ස් වලින් සෙමියන් වලින් මොනවද කරේ? වචනේ ස්ථිර කරා. එහෙනම් මාර්ක් පොතේ තිබෙනවා පුදුම ලකුණු සහ හාස්කම් වලට එතෙන්දිත් තමගේ උසුමේ අරමුණක් තිබුණා. මොකද්ද? ඔවුන් විසින් දේශනා කරන වචනේ ස්ථිරයි ඇත්තයි. ඔව් මේක දෙවියන් වහන්සේගෙන් කියලා පෙන්නන පිණිස තමයි හාස්කම් ඔවුන් තුලින් ශුද්ධාත්මයන් වහන්සේ කරේ. විනා අපිට මම ආලේපලත් කියලා පෙන්වන්න හෝ මම බලවත් කියලා පෙන්වන්න හෝ මම විශේෂ පුද්ගලයෙක් කියලා පෙන්වන්න හෝ එහෙම නැත්නම් මුදල් ලබා ගැනීමේ අරමුණෙන් හෝ නේද දියුණු වීමේ අරමුණෙන් හෝ වෙන කිසිම දෙයක් නිසා නෙමෙයි දෙවියන් වහන්සේ අප තුලින් පුදුමයක් ලකුණක් හාස්කමක් කරනවා නම් කරන්නේ කුමක් උදෙසාද? දෙවියන් වහන්සේගේ චරිත ගුණාංගයක් දෙවියන් වහන්සේගේ අරමුණක් කියන මේ කාරණා දෙක එක විට ඉෂ්ටසිද්ධ කිරීම සඳහා පමණයි උන්වහන්සේ හාස්කමක් පුදුමයක් ලකුණක් කරන්නේ. නමුත් දැන් මම දේශනාවේ ඉන්ට්‍රොඩක්ෂන් එකට දැන් ආපහු එන්නම්. ඒ තමයි ප්‍රශ්නේ වෙන්නේ ලංකාවේ සෙනග. මම ලංකාවේ සෙනගට කතා කරනවා. ලෝකෙත් මේ වගේ තමයි. සෙනග පුදුම ලකුණු සහ හාස්කම් වටා එකතු වෙනවා. මොකටද? ඒ හරහා ඔවුන් තමන්ගේ ක්‍රිස්තියානි ජීවිතයේ පදනම දාගන්නවා. They are laying the foundation of Christian faith based on signs, wonders and miracles. Through signs, wonders and miracles. And that's the problem of the church nowadays. Because they are far away from the word-based life, but they are trying to build their spirituality or the spiritual life on signs, wonders and miracles. උදාහරණයක් වශයෙන් මිනිස්සු කියනවා මම දෙවියන් වහන්සේ ළඟට ආවේ බලවත් හාස්කමකින්. දැන් මම දිගටම ඒක පස්සේ තමයි යන්නේ. ඔබ දන්නවා දෙවෙනි සභාවක් තියෙනවා. හැම ඉරිදම හාස්කම් පුදුම ලකුණු කරමින් තමයි ඒ සභාවන් වල කාලය ගත කරන්නේ. වචනේ ඉගෙනීමක් ගොඩනැගීමක් සිද්ධ වන්නේ නැහැ. හැම සතියෙම ඉවැන්ජලිස්ට් සේවාවක්. හැම සතියෙම හාස්කම් කරමින් සෙනගව එතනම තියාගන්නවා. එතනම තියාගන්න. ඒ කියන්නේ බාලාංශ මට්ටමේම ඕන් තියාගෙන ඕන්ව වැඩිමහලු ආත්මික වර්ධනයේ කිතුණුවන් වන තැනට වුණ ගෙනියන්න නැතුව අර බේසික් ලෙවල් එකේ තියාගන්නවා හාස්කම් පුදුම ලකුණු මට්ටමේ. ඒ නිසා මට මගේ කනට මම පාස්ටර් කෙනෙක් හිටලා දැන් අවුරුදු 25කට වඩා සේවය කරන නිසා මම දන්නවා මිනිස්සු කියනවා පුදුම හාස්කම් වෙන්නේ බලවත් හාස්කම් වෙන්නේ අපි ඒකයි ඒ සභාවට යන්නේ. ඔවුන් කියන්නේ නැහැ දෙවියන් වහන්සේගේ වචනය එතන තිබෙනවා. ඒ වචන තුලින් අපේ ආත්මික ජීවිතේ වර්ධනය වෙනවා. අපි දිනපතා දෙවියන් වහන්සේව අත්දකිනවා. ඒ නිසා අපි මේ සභාවට යනවා කියලා කියන්නේ නැහැ. තමයි කියන මොකද්ද? අපි පුදුම ලකුණු හාස්කම් ඩේලි දකිනවා. අපිට හාස්කම් ඕනේ. අපිට පුදුම ලකුණු ඕනේ. නැත්තම් වැඩක් නැහැ. දවසක් මගේ මාත් එක්ක ඒ කාලේ ඉන්දියාවේ අපි ඒ දවස්වල ගිහිල්ලා මාස 6ක විතර කාලයක් අපි ක්‍රුසේඩ් කර හිටියා මල්ලි. රයිට්? ඒ කාලේ අපිට රැයක් දවාලක් නැහැ. අපි හාස්කම් කරනවා ඒ කාලේ තරුණ අයනේ ක්‍රුසේඩ් කරනවා පුදුම ලකුණු හාස්කම් කරන්න උනන්දුයි. ඒ කාලේ අපි යනකොට ඒත් එක්ක අපේ කණ්ඩායමත් එක්ක හොඳට සේවය කරපු සහෝදරයෙක් හිටියා. ඔහු පස්සේ කාලෙක ඇදහිල්ලෙන් වැටි ගියා. මං කෝල් එකක් දීලා ඇහුවා ඇයි බ්‍රදර් ඔයා අපිත් එක්ක මේ රටවල් වටේ ගිහිල්ලා ඔබ සේවය කරා ඔබ පුදුම දේවල් අත්දැක්කා ඔබ බලවත් දේවල් අත්දැක්කා ඇයි ඔබ දැන් ඇදහිල්ලෙන් වැටි ගියේ? ඔහු එක දෙයක් කිව්වා මොකද්ද? දැන් පාස්ටර්ලා අතින් පට් ගාලා මේක තමයි කිව්ව වචනේ. පට් ගාලා හාස්කම් වෙන්නේ. අර සූරසේන පල්ලිගමැණිකේ ටෙලිනාට්‍යයේ සූරසේන කිව්වේ පට් ගාලා සම්තින් එක දෙන්න කියලා. පට් ගාලා සම්තින් එක වගේ පට් ගාලා හාස්කම් සිද්ධ වෙන්නේ නැහැ.
ඔවුන් තුලින් පුදුම ලකුණු ක්‍රියාවන් සිද්ධ වෙන්නේ. ඒ නිසා මම ආපහු පරණ මගේ ඇදහිල්ලට හැරී ගියා. මොන වගේ කනගාටුවක්ද? ඒකට හේතුව ඔහුගේ ඇදහිල්ල තිබිලා තිබෙන්නේ අර බේසික් ලෙවල් එකේ. මොකද්ද? හාස්කම පුදුමයක් ලකුණක් වුණොත් විතරයි මම දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාස කරන්නේ. එහෙම නැත්නම් මට දෙවියන් වහන්සේ වැඩක් නැහැ. කුඩා දරුවට ටොෆි එක ඕනෙමයි පාඩම් කරන්නට. ටොෆි එකක් දුන්නේ නැත්නම් පාඩම් වැඩ අතපසු කරන්න ආසේ ඇතම් කිතුණුවන්ට හැම ඉරිදම හාස්කමක් ඕනෙමයි. පාස්ටර් මොන හරි දෙයක් කරන්නට ඕනෙමයි. එහෙම කරොත් තමයි ඔවුන්ගේ ඇදහිල්ල වර්ධනය වෙන්නේ. ඒ නිසා තමයි මම දැක්කා අර අප්‍රිකාවේ ප්‍රසිද්ධ දේව සේවකෙක් මම නම කියන්නේ රයිට්. ඔහු මොනවද කරන්නේ පුතා? ඔහු මිනිස්සුන්ගේ තියෙන යන්ත්‍ර මන්ත්‍ර බෙල්ල එල්ලලා තියෙනවා එකතු කරලා අත මෙහෙම වහලා මොනවද කරන්නේ? ටිකක් වෙලා මෙහෙම කර ඉන්නවා. කර ඉඳලා එකවරට මේ යන්ත්‍ර මන්ත්‍ර ඔක්කොම ගිනි ගන්නවා. right මුළු සෙනග 50000ක් විතර සෙනග ඔල්වරසම් දෙනවා. පාස්ටර් පුදුම හාස්කමක් කරා. මොකද්ද? යාඥා කරලා අතින් වහපුවාම අර පුංචි අපේ ලංකාවේ තියෙනවා මොනවද බඳින්නේ අතේ බෙල්ල එහෙම බඳින්නේ මොනවද? මේ මසුරන්ද නෑ මසුරන් නෙමෙයි මොනවද? සුර මසුරන් නෙමෙයි සුර ගිනි ගන්නවා. ඔයාදන්නවද මේ මිනිස්සු එහෙම කොහොමද කරේ කියලා? කරේ ග්ලිසරින් සහ වතුර ආවරණයක් දාලා අර කිමිකල් රියැක්ෂන් එකක් කළා. මට දැන් මතක නෑ හරියටම කිමිකල් රියැක්ෂන් එක. මම රසායන විද්‍යාඥයෙක් නෙමෙයි. නමුත් හරි ලේසි යමක් අවුලවන්නට. අර මහනුවර වැවරවුමේ ඒ කාලේ අර මැජික් කරනකොට පච ගහයට මැජිෂියන් ඕකම කරා මට මතකයි. මොනවාද කරන්නේ? පොඩි කිමිකල් රියැක්ෂන් එකක් කිමිකල් ටිකක් කලින් දාලා තියෙනවා ඒකට. ඊට පස්සේ අතේ වතුර ස්වල්පයක් තියාගෙන ඒ වතුර ඒකට එකතු කරපු ගමන් ගිනි ගන්නවා. ඒක මුළු ලෝකෙම දැක්ක මොනවද කරේ කියලා. නමුත් අප්‍රිකාවේ මෝඩ මිනිස්සු ඒ කොන්ටිනන්ට් එකේ ඒ වගේ දේශකයෝ පස්සේ යන මෝඩ මිනිස්සු මොනවද කරේ? මෙන්න පාස්ටර් පුදුම හාස්කමක් කරා. එයා එලියා වගේ අහසින් ගිනි බස්සනවා. දැන් අහසින් ගිනි ආවේ නැහැ. අතෙන් අර අතේ තිබුණ වතුරත් එක්ක එකතු වෙලා රියැක්ෂන් එකට තමයි දුම් දැම්මේ. right ඊට පස්සේ බලනවාද සමහරක් අය 3D තාක්ෂණය භාවිතා කරනවා. වෝටෙක්ස් නැත්තම් මේ මොනවද සුලි කුණාටු ඇති කරන්නට ඒවා පෙන්වන්නට මේ වෙනකොට අප්‍රිකාවේ කරගෙන යනවා. හාස්කම් පුදුම ලකුණු සෙනඟගේ ජනප්‍රසාදය සහ මුදල් වලට තට්ටු කරන්නට. ඒ නිසා වර්තමානයේ තියෙන ප්‍රශ්නය තමයි ක්‍රිස්තියානි සභාවට they are not interested in having a word-based life. They are more interested in experiential Christianity කියලා අපි කියනවා. experience based faith එකට ඕන් ඇතුල් වෙන්න උත්සාහ කරනවා. ඒක කියන්නේ ඕන් අත්දැකීම මුල් කරගත්ත ඇදහිල්ලකට ඇතුල් වෙමින් සිටනවා. දෙවියන් වහන්සේගේ වචනය මුල් කරගත්තා වූ ක්‍රිස්තියානි ඇදහිල්ලේ ජීවිතයකට යන්න මේක හරි භයානක තත්ත්වයක්. ඒකට හේතුව අද ඔබ මේක අහන ඔබේ හදවතට තට්ටු කරලා බලන්න. මම තවම මීට අවුරුදු 50කට කලින් නැත්නම් 20කට කලින් දැක්කා වූ හාස්කම ගැන මතක් කර සිහි කර අර අතීත කාමය. එහෙම නැත්නම් මොනවද අතීත කාමය කියලා කියන්නේ? ඒ කාලේ සිද්ධ වෙච්ච දේවල් සිහි කර මම තාම ඒක හොය යන හාස්කම හොය යන පුදුමේ ලකුණු සොය යන කිතුණුවෙක්ද? එහෙම නැත්නම් මම එදා හාස්කමක් තුලින් හරි ක්‍රිස්තුස් වහන්සේ දැනගත්තා. අද මම හාස්කම් විශ්වාස කරනවා. පුදුම ලකුණු විශ්වාස කරනවා. හැබැයි මගේ ඇදහිල්ල ඊට වඩා ගැඹුරට ගිහිල්ලා ඊට වඩා මුල් ඇදලා පිටලා දෙවියන් වහන්සේගේ වචනය මතයි මම අද කිතුණුවෙක් වෙලා ඉන්න කියන තැන ඔබ ඉන්නවද කියලා ඔබ කල්පනා කරලා බලන්න. හොඳම බයිබල් උදාහරණයක් මම දෙන්නම්. ශද්‍රක්, මේෂක්, අබේද්නගෝ, මීෂායා, අසරියා, හනානියා කියන තුන් දෙනා. දානියල්ගේ සහෝදරෝන් කිව්වා නෙබුකද්නෙසර් ඔබගේ අතින් දෙවියන් වහන්සේ ගිනි උදුනෙන් අපිව ගලවන බව දන්නවා. දෙවියන් වහන්සේ අපිව ගලවනවාමයි. හැබැයි දෙවියන් වහන්සේ ඔබගේ අතින් අපි ගැලවෙන්නේ නැත. අපි නුඹට නමස්කාර නුඹේ රන් රූපේ නමස්කාර කරන්නේ නැහැ. එතනම දේශනාවක් තියෙනවා අපි වෙන දවසක කරමු. මොකද්ද ඒ තමයි ඔවුන්ගේ ඇදහිල්ල තිබුණේ හාස්කම් පුදුම ලකුණු මත නොවේ. දානියල්ගේ යාළුවෝ තුන්දෙනාගේ තිබුණේ. ඕන් විශ්වාස කරා දෙවියන් වහන්සේට ඕනනම් පුදුමයක් ලකුණක් හාස්කමක් කරලා ගිනි උදුනෙන් ගලවන්නට. එහෙම නොකලත් ඕන් කිව්වා අපි නම් රජුරුවනි කවදාවත් නුඹගේ රන් රූපෙට නමස්කාර කරන්නේ නැහැ. ඇයි?
ඔවුන් දැනගෙන හිටියා හාස්කමක් වුණත් නැතත් දෙවියන් වහන්සේ ජීවමානයි. හාස්කමක් ජීවිතේ වුණත් නැතත් දෙවියන් වහන්සේ ජීවමානයි. උන්වහන්සේ බලවන්තයි. උන්වහන්සේට ගලවන්නා වූ දෙවියන් වහන්සේ. උන්වහන්සේට ප්‍රේමණීයයි කියන කාරණාව ඔවුන් ඇදහිල්ලේ වර්ධනලා හිටියා වූ ඇදලිවන්තයන් පරණ කිව්ස්මේ. ඒ නිසා ඔවුන්ට ප්‍රශ්නයක් වුණේ හාස්කමක් වුණාද නැද්ද කියලා. අද කිතුණු එහෙම නෙමෙයි කියන්නේ. හාස්කම මම අත්දැක්කොත් සභාවට එන්න. පුදුමයක් මම අත්දැක්කොත් මම සභාවට එන්න. මට රස්සාවක් හම්බුනොත් මම සභාවට එන්න. මගේ දුවට මහත්තයෙක් කොහෙන් හරි හම්බ වුණොත් මම සභාවට එන්න. දරුවෝ ඉස්කෝලේ දාගන්න ඕකේ එක හම්බුනොත් ග්‍රීන් ලයිට් එක හම්බුනොත් මම දෙවියන් වහන්සේව අදහන්න. හාස්කම කරලා පෙන්නන්නකො. ඉතින් මොකද වෙන්නේ? පාස්ටර් කර හාස්කමක් පාස්ටර්කින් සිද්ධ වුණා වෙන්න පුළුවන්. නැත්නම් කොහේ හරි දේවාලයක ඉන්නව කප මහත්තයෙක් හාස්කමක් කරා වෙන්න පුළුවන්. දෙකම එකයි. එතකොට ඉස්සෙල්ලා කරපු එකේන ළඟට යනවා. පාස්ටර්ගේ වැඩේ ටිකක් පරක් වෙනවා. මොකද පාස්ටර් ඕනලා අරගෙන දෙවියන් වහන්සේට ඕනලා නෙවෙන්නේ මම අර කලින් කිව්වා වගේ. නමුත් කප මහත්තයාට Tamanට ඕනලාට කරන්න පුළුවන් නම් යක්ෂ බැඳගෙන හරි ඒ කරන වෙලාවට මොකද ගන්නේ? දේවාලයකට දුවලා යන්න පුළුවන්. තේරුණාද මම කියන දේ? ඒ නිසා අපි බොහෝ වෙලාවට එක්ස්පීරියන්ස් එක මත අපි රඳා පවතිනවා. ඒ නිසා මේ පුදුම ලකුණු හාස්කම් කියන එක කිසිම වෙලාවක අපිට දෙවියන් වහන්සේ ඒ අත් එක ක්‍රියා කරනවායි කියලා කියන්න වැලිඩ් රීසන් එකක් නෙවෙයි. මම නැවතත් කියනවා. පුදුමයක් ලකුණක් හාස්කමක් කියන එක දෙවියන් වහන්සේ කරපුවාම දෙවියන් වහන්සේ ඔහුත් එක්ක ඉන්නවායි කියන එකට ඒක වැලිඩ් රීසන් එකක් නෙවෙයි. මම නැවතත් කියන්නම්. ඒකට හේතුව සමහරක් අය නේද පුදුමයක් ලකුණක් අත්දැකීමක් ආපුවාම නේද රත්තරන් කුඩු ටිකක් වැටුනහම පල්ලියේ එහෙම නැත්නම් අර කුකුල් පිහාටු දේව පිහාටු කියලා හිතාගෙන හම්බ වුණාම කුකුල් පිහාටු ටිකක් හම්බ වුණාම රයිට් එහෙම නැත්නම් ඔය ක්‍රැකර් කෑල්ලක් වගේ මොන හරි මේ මොන ක්‍රැකර්ස්ද කියන්නේ මේ ක්‍රීම් ක්‍රැකර් නේද ක්‍රීම් ක්‍රැකර් වගේ කෑල්ලක් හම්බුනහම මන්නා කියලා හිතාගෙන ඉන්නකොට සෙනග වැඩිපුර දහස් ගණන් රැස් වෙනකොට ඕන් හිතනවා මේක දෙවියන් වහන්සේගේ ක්‍රියාව මෙතන දෙවියන් වහන්සේ ඉන්නවා කියලා. ක්‍රිස් ඒන්ජල්ටත් සෙනග ඉන්නවා සින් සිටි එකේ නේද ලස් වේගාස් වල ක්‍රිස් ඒන්ජල් වතුර මත ඇවිදිනවා. ක්‍රිස් ඒන්ජලුත් අහසේ පාවෙනවා. මිනිස්සු දහස් ගණන් රැස් කරනවා ඔහුගේ මැජික් බලන්න. වර්තමාන සභාවත් ඒකෙන් වෙනසක් නෑ බ්‍රදර්. ඒකට හේතුව අපි හිතනවා ෆිනොමිනල් growth එක ඇවිල්ලා දෙවියන් වහන්සේ ඉන්න බවට සලකුණා. එහෙම නැත්නම් රත්තරන් කුඩු වැටෙන එක දෙවියන් වහන්සේ එතන ඉන්න බවට හාස්කමක්. ඒ නිසා තමයි අර අපි දැක්කා නේද? ටොරොන්ටෝ බ්ලෙසිංස් කියලා ඒ කාලේ රිවයිවල් එකක් ආවා. ටොරොන්ටෝ බ්ලෙසිංස් right ඒ වගේම ලේක්ලන්ඩ් රිවයිවල් කියලා එකක් ආවා. මේ දෙකම දැන් ඔකට ගිය පාස්ටර්ලා මාත් එක්ක තරහ වෙන්න එපා. right පාස්ටර්ලා මට අවියමෝරාගෙන ඉන්න එපා. right අපිත් ඔකට ගියා. අපි කැනඩාවේ ටොරොන්ටෝ වලට ගියා. අපි ලේක්ලන්ඩ් වලට ඇමරිකාවේ ගියා. right අපි එතන බැලුවා. අපි හාස්කම් අත්දැක කියලා. අත්දැකීම වෙන්න ඇති. හාස්කම් වෙන්න ඇති. මිනිස්සු ඇවිදින්න ඇති. මල මිනිත් නැගිටින්න ඇති. නමුත් ඒකෙන් අපි අදහස් කරන්නේ එක දෙවියන් වහන්සේගෙන් කියලායි. ඔය දෙකේම තිබුණු ප්‍රශ්නයක් තමයි ඉම්මොරැලිටි එක. මොකද්ද? ඉම්මොරැලිටි එක. ඕවා ක්‍රියාත්මක කරපු හැම එක්කෙනෙකුගේම අභ්‍යන්තරේ දහ ජරාව තිබුණා. right අපි දන්නවා ටොඩ් බෙන්ට්ලි නේද? අර ලේක් what do you call this ලේක්ලන්ඩ් රිවයිවල් එක කරපු ටොඩ් බෙන්ට්ලි අර මෙතනදලා මෙතෙන්ද පච්ච ගහගෙන හිටියා හාස්කම් කරා. ඔයා දන්නවද මල්ලියා මොනවද කරේ කියලා? එයා තමන්ගේ සෙක්‍රටරිත් එක්ක යහනගත වෙමින් තමයි ඒ සියල්ලම කරගෙන ඉඳලා තියෙන්නේ. ඩ්‍රග්ස් ගන්නවා මං හිතන්නේ ඔහු ඩ්‍රග්ස් තරම් තිබුණා. සහ තමන්ගේ සෙක්‍රටරි එක්ක යහනගත වෙමින් තමයි හාස්කම් ටික කරලා තිබුණේ. ටොරොන්ටෝ බ්ලෙසිං එකෙත් එහෙමයි. බොහෝ අය ඒකේ නායකයෝ ඔවුන් ලිංගික අපවිත්‍රකමේ යෙදෙමින් සිටමින් තමයි මේ දේවල් හාස්කම් පුදුම ලකුණු කරගෙන හිටියේ. එහෙමනම් මොකක්ද ඔබට සහ මට දෙන්න පුළුවන් සහතිකය මේක දෙවියන් වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේ විසින් කරා කියලා. ඒ නිසායි මම ඔබට කියන්නේ දැන් හාස්කමක් රත්තරන් කුරු ටිකක් වැටිච්ච පළියට ෆෝන් එකක් charge වෙච්ච පළියට රීලෝඩ් එකක් ෆෝන් එකට වැටිච්ච පළියට සෙනග 5000ක් 6000ක් සිටිය පළියට
ඔබ කවදාවත් විශ්වාස කරන්න එපා ඒක දෙවියන් වහන්සේගේ ක්‍රියාවක් කියලා. මේ සති හතරේ මගේ දේශනාව අවසන් වෙනකොට ඔබට යම් ප්‍රාමාණික අවබෝධයක් මම හිතනවා ශුද්ධාත්මයන් වහන්සේ විසින් දෙයි. මොකද්ද සත්‍යතාවය මොකද්ද බොරුව කියලා තේරුම් ගන්නට. ඒක තමයි අපිට තිබෙනා වූ දෙවියන් වහන්සේගේ වචනේ තිබෙනා වූ ආඥාව. මොකද්ද සත්‍යයෙන් මිත්‍යා මොකද්ද කියලා වෙන් කරලා හඳුනා ගන්නට ඕනේ. මේ වගේ සිමිල අත්දැකීම් අනිත් ආගම් වල තිබෙනවා. අපි ඒක තේරුම් ගන්න ඕනේ. දැන් අපි ළිඳේ ඉන්න ගෙම්ම වගේ ඉන්න අවශ්‍ය නැහැ. අපි ගත්තොත් ඉන්දියාවේ Hindu දර්ශනය තුල අපි ගත්තොත් එimhe කුණ්ඩලිනී යෝගය විශේෂයෙන්ම කුණ්ඩලිනී ස්පිරිට් එක හරහා ඔබ දන්නවද ෆේක් ශුද්ධාත්මයන් වහන්සේ වාගේම අත තියනවා hina වෙනවා uncontrollable laugh ha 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 ගාලා hina වෙනවා අස්පේ වගේ පැන යනවා හාව වගේ පැන යනවා බිම බඩගාගෙන යනවා සර්පය වගේ මේ වගේ හැසිරෙනවා බිමට ඇදගෙන වැටෙනවා අත තියෙනකොට රෝල්ලා පිටිපස්සට වීසියලා වැටෙනවා මේ ඔක්කොම කුණ්ඩලිනී ස්පිරිට් එකෙන් ඉන්දියාවේ ගුරුස්ලත් කරනවා. ඒකම ලංකාවේ සහ ලෝකයේ අනිත් සභාපාලකවරුත් කරනවා uncontrollable laugh. ඒ වගේම අපි කියන Hindu කියන ක්‍රියාස් කියලා කියන කියන්නේ involuntary jerks කැස්සෙනවා සුද්ධාත්මයන් වහන්සේලා ගාලා right දැන් ඔබ දැකලා ඇති අපේ පල්ලි වල තියෙනවා නතර කරගන්නට බෑ මෙහෙම ගැස්සෙනවා ගඩ ගාලා ගැස්සෙනවා uncontrollable නේද control කරගන්නට බෑ මේවා ඔක්කොම අපි හිතාගෙනවා සුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාවල් කියලා. සුද්ධාත්මයන් වහන්සේගේ පූර්ණ වීමෙන් ඔය වගේ අස්පය බල්ලෝ වගේ හැසිරෙනවා නම් ගැරන්ඩියෝ වගේ බඩ ගාගෙන යනවා නම් නැත්නම් කන්ට්‍රෝල් කරගන්න බැරි පුටුවෙන් ඇඩ වැටලා ඔළුව පැල්ලන තරම් hina වෙන්න පුළුවන් නම් බඩ අල්ලගෙන බොහොම ඕලාරික විදිහට හැසිරෙන්න පුළුවන් නම් එහෙනම් ප්‍රශ්නයක් වෙනවා සුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාව ගැන. ඒකට හේතුව බයිබලයේ කියනවා දෙවියන් වහන්සේගේ ප්‍රධාන චරිත ගුණාංගයක් තමයි ශලෝම්. එහෙම නැත්නම් පිළිවෙල. එතන සාමයට විතරක් නෙමෙයි කියන්නේ ඕඩර්. දෙවියන් වහන්සේගේ හැම ක්‍රියාවක්ම පිළිවෙලයි. උන්වහන්සේ පිළිවෙලේ දෙවියන් වහන්සේ. උන්වහන්සේ මැවිල්ල මවද්දී උන්වහන්සේට පිළිවෙලක් තිබුණා. ඉස්රායල් රාජ්‍යය උන්වහන්සේ ගෙනෙන්න පිළිවෙලක් තිබුණා. ක්‍රිස්තුස් වහන්සේගේ සේවයට පිළිවෙලක් තිබුණා. ආත්මයන් වහන්සේගෙන් පූර්ණ වෙලා හිටපු යේසුස් වහන්සේ කවදාවත් uncontrollably hina වුණේවත් uncontrollably වෙවුලුවේවත් ගැස්සුනේවත් ජර්කුනේවත් එහෙම නැත්නම් නේද ඕලාරික විදියට කැත විදියට හැසිරුණේවත් නැහැ. ඒ නිසා මම ඔබට අභියෝග කරනවා ඔබ කිතුණුවෙක් නම් ඔබ කල්පනා කරලා බලන්න කවුද මේවා පිටිපස්සේ ඉන්නේ කියලා සලකුණු පුදුම ලකුණු හාස්කම් කියලා රැවටෙන්නට එපා මේ දේවල් වලට. ඒකට හේතුව එහෙම ඒවා ඉන්දියාවේ ගානාවේ අප්‍රිකාවේ විච් ඩොක්ටර්ස් ළඟාව මේවා ඕන තරම් තිබෙනවා. ඒ නිසා ඔබට හැකියාවක් තියෙන්නට ඕනේ හංසයා කිරෙන් දියරෙන් කිරි වෙන් කරගෙන කිරි ටික බොනවා කියලා සිංහල කතුවරයා හංස සංදේශේ කියා තිබෙනවා වාගේ. මොකද්ද හරි මොකද්ද බොරුව නේද? what is the truth from error කියන එක තේරුම් අරගෙන ඒ සත්‍යතාවය ග්‍රහණය කරගෙන ඔබේ ඇදහිල්ලට දා ගැනීමේ වගකීමක් ඔබට තිබෙනවා මගේ සහෝදරයා. ඒ නිසා අපි බලමු නේද මොනවාද දැන් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකට යන් අපිට පුදුම ලකුණු ගැන මොනවද අපිට කියන්න තිබෙන්නේ කියලා මම ඔබට එකක් කියනවා. 1 යොහාන් 4:1 1 තෙසලෝනික 5:21 බෙදා ගන්න පෙරලා ගන්න. ඔබ කවුරු එක්කෙනෙක් 1 යොහාන් ධනුෂ් 1 යොහාන් 4:1 1 යොහාන් right first John 1 යොහාන් 4:1 1 තෙසලෝනික 5:21 1 තෙසලෝනික 5:21 මෙතන ලස්සන වචනයක් තියෙනවා. අපි මේ දෙක පොඩ්ඩක් කියවලා අද දවසේ ඉතුරු කොටසට ඉතුරු විනාඩි 20ට 25ට අපි යන්න බලමු. ටක් ගාලා ඉක්මනට කියවන්න. ප්‍රේමවන්තයනි බොහෝ බොරු ප්‍රොපේතවරු ලෝකයට පැමිණ සිටින බැවින් සියලු ආත්ම විශ්වාස නොකොට ඒ ආත්ම දෙවියන් වහන්සේගෙන්දයි පරීක්ෂා කරපළා. හරියට හරි try test නේද? මෙතන කියනවා test and try the spirits. ඒ කියන්නේ මොකද්ද? සභාවට එන හැම මිනිස්සයම පිළිගන්න එපා. හැම දේශකයම පිළිගන්න එපා. හැම පුදුම
හාස්කමක් ලකුණක් කරනවා කියලා කියාගෙන ප්‍රොපේතවරු කියලා જાතියක් අද කාලේ ඉන්නවා නේද? බොරු ප්‍රොපේතවරු අපෝස්තලවරු කියලා තමන්ම self appointed apostles, self appointed prophets ලා දෙනවා, evangelist ලා self එනවා, ඇවිල්ලා කියනවා හාස්කම් කරනවා ස්වභාවය කියලා. ඒ හැමෝම පිළිගන්න එපා කියලා බයිබලයේ කියනවා. ටෙස්ට් එතනදී තියෙන වචන තමයි ඩොකිමාඩ්සෝ කියලා කියන්නේ කිරලා මැනලා තේරුම් ගන්න. හොඳට ජජ්මන්ට් එක to pass judgment හොඳට චෙක් කරලා බලන්න. right? අපි අනිත් වචනයත් බලමු. මොකද්ද කිව්වේ? 1 තෙසලෝනික 5:21 නේද? Can you read it please? සියල්ල සෝදිසි කර බලා සියල්ල සෝදිසි කර බලා යහපත් දේ තදින් අල්ලා ගන්න. සියල්ල සෝදිසි කර බලා යහපත් දේ අල්ලා ගන්න. ඒ කියන්නේ අයහපත් නම් අතාරින්න. මම කතා කරනවා මම එක්තරා සහෝදරයෙක් මට කිව්වා මේ ලංකාවේ පාස්ටර් කෙනෙක් ගිහිල්ලා ලංකාවේ කෙනෙක් ගිහිල්ලා කියනලු පල්ලියේ රයිට් ඔන්න මට දැන් දේවදූතයෝ 70ක් පේනවා කියලා කිව්වලු රයිට් ඔන්න දේවදූතයෝ 70ක් පේනවා ඒකලම කියනලු එහා පැත්තේ මෙන්න මෙයා පිටිපස්සේ යක්ෂයෙක් ඉන්නවා ස්වභාවයෙන් කියලා ඒ ගෑණි යක්ෂයෙක් කියලා කෑ ගන්නවා මොකද්ද මේ වෙන්නේ මේන්න දේශකයෝ එකම සභාව බිල්ඩින් එක ඇතුලේ දේවදූතයෝ එතනම ඉන්නවා යකෙකුත් එතනම ඉන්නවා එයාට දෙකම පේන්නේ යකත් ඉඳලා එවෙනවා right ඒ කියන්නේ දේව අභිමුඛය අර නේද දෙවියන් වහන්සේ ඉස්සරහ අපිට සාතන් ආවා කියලා තියෙන යෝබ් පොතේ වගේ right මෙන්න මොනවාද සිද්ධ වෙන්නේ right ඒකෙන් තේරෙනවා එහෙනම් අපිට හැම දෙයක්ම පිළිගන්නට බෑ හැම හාස්කමක් වුණා කියලා අපිට පිළිගන්න පුළුවන් දේව වචනට අනුව බෑ හැම පුදුමයක්ම හැම ලකුණක්ම නේද දෙවියන් වහන්සේගෙන් කියලා පිළිගන්න පුළුවන්ද හැම ෆෝන් charge වීමක්ම රුපියල් 100 මොනවද කියන්නේ රීලෝඩ් එකක්ම දෙවියන් වහන්සේගෙන් කියලා පිළිගන්න පුළුවන්ද බෑ right කල යුතුව තිබුණේ රීලෝඩ් එකට සල්ලි දැම්මේ කොහෙද කියලා CID එකට බාර දීලා හොයන්නයි තිබුණේ එතකොට පෙනේ දකුණු අප්‍රිකාවේ නේ සවුත් ඇෆ්‍රිකාවල යම් අය නේද ඒ රටවල මුදල් ඒකක වලින් සමහරට මේ ෆෝන්ස් වලට සල්ලි දාලා තියෙන බව ඔප්පු වෙන්න ඉඩ තිබුණා. නමුත් අපේ අවාසනාවකට කවුරුත් ඒවා නීතිය ඉදිරියට ගෙන යන්නට උත්සාහ කරේ නැහැ. හැබැයි හොයලා බැලුවා නම් නේද කොහෙන්ද මේකට සල්ලි වැටුනේ? right dialog company එකට නැත්නම් mobitel company එකට හොයලා බලන්න තිබුණා නේද වගකීමක් ඇති ආයතන හැටියට අපි නොදැන අපේ සේවයෙන් නේද අපේ සර්විස් එකෙන් කොහොමද සල්ලි ගියේ පොඩ්ඩක් හොයලා බලන්න තිබුණා කොහෙන්ද මේ රුපියල් 100 වැටුනේ right හොයලා බැලුවා නම් සමහරට කල්ප්‍රිට්ස්ලා නේද තක්කඩි රැළ අපිට අල්ලා ගන්නට ඉඩ තිබුණා ඒ නිසා එකක් තේරුම් ගන්න ඔබට මම අද දවසේ උදේම මේ ඉන්ට්‍රොඩක්ෂන් එකේදී කියන්න කැමතියි හැම දෙම අපිට පිළිගන්නට බෑ. දෙවියන් වහන්සේගේ වචනයෙන් අපිට කියලා තියෙනවා to pass judgment. හොඳට විනිශ්චය කරලා බලලා, පරීක්ෂා කරලා බලලා, හරියට විභාග කරලා, හරි එක මොකද්ද, වැරදි එක මොකද්ද කියලා තේරුම් ගන්නට කිතුණු ඔබට වගකීමක් තිබෙනවා. ඒකට හේතුව දැන් බයිබල් පද කියවන්න සූදානම් වෙලා ඉන්න. ඔබ ධනුෂ්ක ඔබ 2 තෙසලෝනික 2:9 පෙරලා ගන්න ඔබ එක්සෝඩස් නැත්නම් නික්මයාම 7 වෙනි පරිච්ඡේදයේ 9:12 22 කියන පද පොඩ්ඩක් කියවන්න. නික්මයාම පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 9:12. අපි බලමු පුදුම ලකුණු හාස්කම් වලට අපි අප්‍රෝච් වෙන්න ඕන නැත්නම් අපි ඒකට ප්‍රවේශ වෙන්න ඕනේ කොහොමද කියලා අද ඉන්ට්‍රොඩක්ෂන් එකේදී අපි ඉක්මනට බලන්න යනවා. කියවන්න බලන්න නික්මයාම 7:9:12 අතර 9:12 සහ 22 වෙනි පදය. ස්වාමීන් වහන්සේ මෝසෙස් සහ ආරොන්ට කතා කොට නුඹලා උදෙසා ආශ්චර්යයක් පෙන්වා පල්ලායයි පාරාව නුඹලාට කියන කල නුඹ ආරොන්ට කතා කොට නුඹේ සැරේදී රැගෙන ඒ සර්පයෙක් වෙන ලෙස පාරාව ඉදිරියේ හෙලා පන්නයි කියවයි කීසේක මෝසෙස් සහ ආරොන් පාරාව වෙතට ගොස් ස්වාමීන් වහන්සේ ආන කල ලෙස කළෝය ආරොන් තමාගේ සැරේදී පාරාවද ඔහුගේ සේවකයන් ඉදිරියේ හෙළිය එවිට ඒක සර්පයෙක් වුණේය පාරාවද ශාස්ත්‍රවන්තයන් සහ මන්ත්‍රකාරයන් කැඳවීය එවිට මිසරේ මායාකාරයෝ ඔහුද තමුන්ගේ ඇස් බැඳුම් වලින් එලෙසම කළෝය. මක්නිසාද ඔවුන් එක කෙනා තමාගේ සැරයේදී හෙළු කල ඒවා සර්පය වුණෝය. නමුත් ආරොන්ගේ සැරයේදී ඔවුන්ගේ සැරයේදී ගිලගත්තේය. විස්තේරි පදේ පොඩ්ඩක් කියවන්න. විස්තේරි පදේ. මිසරේ මායාකාරයෝද තමුන්ගේ ඇස් බැඳුම් වලින් එසේම කළෝය. right මොකද මේ කියන්නේ? තේරුණාද? දෙවියන් වහන්සේ මෝසෙස්ටයි ආරොන්ටයි කිව්වා හාස්කමක් ගිහිල්ලා පෙන්නන්න සලකුණක්. මොකද සලකුණ? තමන්ගේ සැරේටිය දෙවියන් වහන්සේ දුන්න නේද? පෙන්නපු සැරේටිය බිම දාන්නතොට සර්පෙක් වෙයි කියලා කිව්වා. නේද? දැන් මොකද උනේ? ඊජිප්තුවේ
ඊජිප්තුවේ මායාකාරෝ තමන්ගේ සැරේට දාපුවාම ඒ වගේම සර්පය බවට පත් වුණා කියලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද මෙතනින් අදහස් කරන්නේ? counterfeit miracles එදත් තිබුණා අදත් තියෙනවා. මොනවාද? counterfeit miracles. ඒ කියන්නේ ව්‍යාජ හාස්කම් දේව සැබෑ දේව සේවකයා කරන හාස්කම් ඕනනම් යක්ෂයාට රැවටිලිකාරයාට බොරුවේ පියාට ඕනනම් ඒවම ඒකටත් වඩා හොඳට ඕනනම් කරලා පෙන්වන්නට පුළුවන්. ඒ නිසා කිතුණුනි මේ උදෑසන මම ඔබට කියනවා හැම හාස්කමක්ම කරයි කියලා කෙනෙක් ඔබ හිතන්න එපා මේක සත්‍යයි මේක දෙවියන් වහන්සේගෙන් කියලා. එදා ඊජිප්තුවේ හිටපු ශාස්ත්‍රවන්තයන් නැත්නම් මායාකාරයන්ට මෝසස් කරන ලද සමහර ක්‍රියාවල් එලෙසම කිරීමේ හැකියාව තිබුණු බවට ශුද්ධ ලියවිල්ල සාක්ෂි දරනවා. ඒ නිසා මෝසස් කරපු දේම කරා කියලා ලියලා තියෙනවා නම් දෙවියන් වහන්සේ ඒකට අරමුණක් තියෙන. ඒ කියන්නේ දෙවියන් වහන්සේ කැමති ඔබ සහ මාව මේ උදෑසන දැනගන්නවට counterfeit miracles signs and wonders are available. තියෙනවා ඕනනම් යක්ෂයා ගාව. 2 තෙසලෝනික 2:9 ඔබ කියවන්න ඔබ මතෙව් 24:24 පොඩ්ඩක් පෙරලාගෙන ඉන්න. මතෙව් 24:24. 2 තෙසලෝනික 2:9 10 11 කියවන්න බලන්න. ඔහුගේ ඊම සාතන්ගේ ක්‍රියා කිරීමේ හැටියට ඔහුගේ ඊම කියලා කියන මෙතන අන්තක්‍රිස්තුට right බොරු සියලු ආකාර ආශ්චර්ය වලින්ද ලකුණු වලින්ද පුදුම වලින්ද විනාශ වූවන්ට අධර්මිෂ්ඨකමේ සියලු රැවටිලි වලින්ද යුක්ත වේ. මක්නිසාද ගැලවෙන පිණිස ඔහු සැබෑකම ප්‍රේම වීම පිළිනොගත්තෝය. ලස්සන වචනය මොකද්ද කියන්නේ? අන්තක්‍රිස්තුගේ කණ්ඩායම නැත්නම් අන්තක්‍රිස්තු කොහොමද එන්න යන්නේ? ඔහු දැනටම අන්තක්‍රිස්තු විවිධ කාලවල විවිධ මුහුණු වලින් ඇවිල්ලා තියෙනවා. අන්තක්‍රිස්තු එක්කෙනෙක් නෙමෙයි අන්තක්‍රිස්තුලා ගොඩක් ඉඳලා තියෙනවා. මෙයා මොනවද කියන්නේ? පුදුම ලකුණු හාස්කම් කරමින් deceive. එහෙම නැත්නම් මොනවද කරන්නේ? එතන ග්‍රීක වචනේ බලම අපටේ කියලා කියන්නේ අපොස්ටසි කියන එකෙන් බිඳියා වචනයක්. ඒ කියන්නේ ට්‍රැක් එක මාරු කරන්න පුළුවන්. මොනවා කරන්නද? ට්‍රැක් එක මාරු කරන්න ඕනනම් අන්තක්‍රිස්තුලත් පුළුවන් අපේ මිනිස්සුන්ගේ මොනවා කරලාද හාස්කම් පුදුම ලකුණු කරලා. එතන වැදගත්ම වචන තමයි ඊළඟට තියෙන වචන. මොකද්ද මල්ලි එක කිව්වා මොකද්ද? ඔවුන් සත්‍යතාවයට ආදරය කරේ නැති නිසා නේද? ඒ කියන්නේ සත්‍යතාවය අලෙයිතියා නේද? සත්‍යතාවයට ඔවුන් ආදරය කරේ නැති නිසා රැවටෙන්නට පුළුවන්. දැන් ඔබට තේරෙනවද? ඔබ හාස්කම් පුදුම ලකුණු වලට ආදරය කරන කෙනෙක් නම් ඔබ දෙවියන් වහන්සේගේ වචනයට ආදරේ නැත්නම් ඔබ රැවටීමට 100%ක ඉඩක් තිබෙනවා. ඒකට හේතුව පාවුල්තුමා පැහැදිලියෙන් තෙසලෝනික ඇදලිවන්තයන්ට කියනවා ඔවුන්ව මේ වගේ පුදුම ලකුණු වලින් රවට්ටන්නට ඔවුන් අපොස්ටේට් කරන්න නැත්නම් ඔවුන් ඇදහිල්ලෙන් මුලා කරන්නට හැකියාවක් ලැබෙන්නේ මොනවා නිසාද? ලැබුණේ මොනවා නිසාද? ඔවුන් සත්‍යතාවයට ආදරය කළේ නැති නිසා. ඔබ දෙවියන් වහන්සේගේ වචනය නැමැති සත්‍යතාවය ඔබ ආදරය කරන්නේ නැත්නම් ක්‍රිස්තුස් වහන්සේට ඔබ ආදරය කරන්නේ නැතුව හාස්කම් කරන පාස්ටර්ට ආදරය කරනවා නම් ඔබ ඔබේ පාස්ටර්ත් සමග රොමෑන්ස් එක්ක සිටිනවා නම් එහෙම නැත්නම් බ්‍රොමෑන්ස් එක්ක සිටිනවා නම් නේද? කොල්ලෙකුට කොල්ලෙක් කරන්නේ බ්‍රොමෑන්ස් නේද? කෙල්ලෙක් තමයි කොල්ලෙකුට රොමෑන්ස් කරන්නේ right? කොල්ලෙකුට රොමෑන්ස් කරන එකට කියන්නේ බ්‍රොමෑන්ස් right? එතකොට පිරිමි කෙනෙක් නම් ඔබ ඔබේ පාස්ටර්ට ඔබ ලව් නම් දෙවියන් වහන්සේට ඔබ බ්‍රොමෑන්ස් එක්ක ඉන්නේ. ඔබ කාන්තාවක් නම් ඔබේ පාස්ටර් ඒ දවස්වල කිව්වා නේද? අපේ චර්ච් එකට ආපු සිස්ටර් කෙනෙක් කිව්වා පාස්ටර් ඔයා කොටයි ඔයා නේද? එච්චර you are not that attractive. That pastor is tall and white. He's very attractive, so I'm going there කියලා කිව්වා. right? ඒ නිසා ඒ වගේ attractive නිසා නෝනලා යනවා නම් ඔබ සත්‍යතාවයට ආදරය කරන කෙනෙක් නෙමෙයි ඔබ වෙන දෙයකට ආදරය කරන කෙනෙක්. එහෙමනම් ඔබ රැවටීමට there's a 100% chance. right? ඊළඟට ඔබ කියවන්න මතෙව් 24:24 ඔබතුමා කියවන්න මතෙව් 7:22 මතෙව් 7:22 ඔබ කියවන්න මතෙව් 24:24 මක්නිසාද බොරු ක්‍රිස්තුවරුද බොරු අනාගත වක්තවරුද නැගිට පුළුවන් නම් තෝරා ගන්නු ලැබුවන් පවා මුලා කරන ලෙස මහත් ලකුණුද පුදුමද දක්වන්නෝය. මොකද්ද මෙතන කියන්නේ? සුඩෝ ක්‍රිස්ටෝස්, සුඩෝ ප්‍රොෆෙටස්, සුඩෝ ක්‍රිස්ටෝස්, සුඩෝ ප්‍රොෆෙටස් කියලා කියන මොකද්ද? ඊනියා ක්‍රිස්තුවරු. එහෙම නැත්නම් කවුද? ඊනියා ප්‍රොෆෙතවරු. ඕක තමයි සිංහල වචනේ ඊනියා. ක්‍රිස්තුවරුන්යයි කියා ගන්න අය විසින් නැත්නම් ප්‍රොෆෙතවරුයයි කියා ගන්න ඊනියා අය විසින් පුදුම ලකුණු හාස්කම් කරමින් මේ යුගයේදී පුළුවන් නම් මෙතන දෙනවා if
It is all possible. Electors නේද? තෝරාගත්තා වූ අය පවා elect දෙවියන් වහන්සේ විසින් තෝරාගත්තා අය පවා මොනවා කරන්නද? ප්ලනාවෝ නැත්තම් go astray නැත්තම් ඔවුන් ඉවත් කරලා දාන්න, track එක අවුල් කරලා දාන්න, රවට්ටන්නට ඔවුන්ට හැකියාවක් තිබෙනවා. ඒ කියන්නේ තෝරාගත්තා අය පවා රැවටීමේ සම්භාවිතාවක් කවදාත් කරන්න බෑ. දෙවියන් වහන්සේ තෝරාගත් අයව උන්වහන්සේගේ අතින් අයින් කරන්න මල්ලි කාටවත් බෑ. නමුත් ඔවුන් එතරම් බලවත් ක්‍රියා කරන්න යනවා. ඔවුන් එතරම් පුදුම ලක්ෂණ කරන්න යනවා. ඔවුන් එතරම් හාස්කම් කරන්න යනවා. පුළුවන් නම් බැරි වෙලාවක් දෙවියන් වහන්සේ බලවන්ත නැත්තම් තෝරාගත් අය පවා ගැලවෙයි. නමුත් දෙවියන් වහන්සේ බලවන්ත නිසා අපි දන්නේ තෝරාගත්තා වූ අය කවදාවත් රැවටෙන්න යන්නේ නැහැ. Right? Okay, මතෙව් 7:22-23 පොඩ්ඩක් කියවන්න බලන්න. ඒ වගේම ඔබ කියවන්න 2 කොරින්ති 11 3 පදයේ පෙරලගෙන ඉන්න. මෙතන වැදගත් දෙයක් මට කියන්න තියෙනවා. ඒ නිසා මතෙව් 7:22-23 පොඩ්ඩක් කියවන්න බලන්න. ඉක්මනින් මතෙව් 7:22-23 දැන් ඔබට පේනවාද ඩිජිටල් ටැබ්ස් භාවිතා කිරීමේ තියෙන ප්‍රශ්නේ? ඕකේ. මතෙව් 7:22. ඒ දවසේදී බොහෝ දෙනෙක් ස්වාමීනි ඔබගේ නාමයෙන් අනාගත වචනය නොකියමුද? ඔබගේ නාමයෙන් යක්ෂයන් දුරු නොකළෙමුද? ඔබගේ නාමයෙන් නොයෙක් බලවත් ක්‍රියා නොකළෙමුද? බලවත් ක්‍රියා නේද? ඩුනමිස් මට කියනවා ඇත. ඒ විට මම කිසි කලෙකත් නුඹලා නොහැඳින්නෙමි. අධර්මිෂ්ඨකම් කරන්නෙනි. මා කෙරෙන් අහක් හොයන්නයි ඔවුන්ට කියන්නේ. අධර්මිෂ්ඨකම් කරන්නෙනි මගෙන් අහක් වෙලා ඵලයක්. ඒ කියන්නේ මොනවද? මේ අය උන්වහන්සේගේ නාමයෙන් පුදුම ලකුණු හාස්කම් කරලා. යේසුස් වහන්සේගේ නාමයෙන් අනාගත වාක්‍ය කියලා. යේසුස් වහන්සේගේ නාමයෙන් පොපේත වාක්‍ය කියලා. යේසුස් වහන්සේගේ නාමයෙන් යක්කු එලවලා මලමිනි නැගිට්ටවලා. යේසුස් වහන්සේගේ නාමයෙන්. හැබැයි යේසුස් වහන්සේ කියනවා අධර්මිෂ්ඨකම් කරන්නෙනි මම බලව ඇදගෙන දැනගෙන හිටියේ නැහැ. කියන්නේ මොනවද මේ? මේ පුදුම ලකුණු හාස්කම් මේ යේසුස් වහන්සේගේ නාමයෙන් කරලද පුදුම ක්‍රියා හාස්කම් අනාගත වාක්‍ය ඔක්කොම උන්වහන්සේ කියන මොන හැටියටද? අධර්මිෂ්ඨකම් හැටියට. වාව්! බලවත් ප්‍රකාශයක්. යේසුස් වහන්සේ කියනවා උන්වහන්සේගේම නාමයෙන් කරපු මේ දේවල් අධර්මිෂ්ඨ ක්‍රියා මොකද මම උඹලව අඳුරගෙන හිටියේ නෑ. වාව්! ඒ කියන්නේ මොකද්ද? ඕන්නම් මේ ව්‍යාජ ගුරුවරුන්ට මේ ව්‍යාජ ප්‍රොෆේතවරුන්ට මේ ව්‍යාජ හාස්කම් කරනන්ට යේසුස් වහන්සේගේ නම විකුණලා මොනවා කරලාද? යේසුස් වහන්සේගේ නම විකුණලා පල්ලිවල ඉඳගෙන සභාවල් මැදයේ ඉඳගෙන හාස්කම් පුදුම ලකුණු අනාගත වාක්‍ය කිය හැකි. හැබැයි ඔවුන් දෙවියන් වහන්සේගේ සේවකයන් නොවන නිසා දෙවියන් වහන්සේත් එක්ක ක්‍රිස්තුස් වහන්සේත් එක්ක උන්ට පෞද්ගලික සම්බන්ධතාවයක් නැති නිසා ඔවුන්ට කියනවා අධර්මිෂ්ඨකම් කරන්නෙනි මා වෙනින් ඉවත් වෙලා ඵලයල්ලා. මොන වගේ අවවාදයක්ද අපිට මේ උදෑසන කාලේ ලබා දෙන්නේ? සමහර විට අපේ සභාවල් මැදයේ මේ අය හිටගෙන හිටියා වෙන්න ඇති. මේ අය හාස්කම් කරා වෙන්න ඇති. මේ අය යේසුස් වහන්සේගේ නාමයෙන් අනාගත වාක්‍ය කිව්වා වෙන්න ඇති. රිවයිවල් වලට අපි කැඳෙව්වා වෙන්නට ඇති. හැබැයි ඔවුන් යේසුස් වහන්සේත් එක්ක පෞද්ගලික සම්බන්ධතාවයක් තිබ්බය නෙමෙයි. ඔවුන් වෙන කවුරු හරි මම ඊළඟ පදයට නෝ එක ඉතාමත් වැදගත්. මම එන්න කලින් මම පොඩ්ඩක් කියන්නේ. ඉතාමත් වැදගත් දෙවියන් වහන්සේත් සමග පෞද්ගලික සම්බන්ධතාවයක් තිබ්බාය නෙමෙයි. මම කියවනතර ලේක්ලන්ඩ් රිවයිවල් එකේ ටොඩ් බෙන්ට්ලි කියන පුද්ගලයා රයිට් මාත් එක්ක තරහ වෙන්න එපා නම කිව්වයි කියලා නඩු දාන්න හදන්න එපා රයිට් ඇත්ත යථාර්ථය අපි පිළිගමු. තමන්ගේ සෙක්‍රටරිත් එක්ක නිදි වදින ගමන් හාස්කම් කරපු මිනිස්සෙක්. ඒ කියන්නේ යේසුස් වහන්සේගේ චරිතයත් එක්ක යේසුස් වහන්සේත් එක්ක පෞද්ගලික සම්බන්ධතාවයක් නැහැ. හැබැයි ඒ නැතුව ඉන්න ගමන් යේසුස් වහන්සේගේ නමින් ඕනනම් හාස්කම් පුදුම ලකුණු කරන්නට මේ අයට පුළුවන්. ඒ නිසා සභාව මම ඔබට කියනවා අවදි වෙන්න මේ උදෑසන. This is serious. This is very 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 serious. අපි ඉන්නේ බැරෑරුම් කාලෙක. අපි ඉන්නේ බැරෑරුම් යුගයක. Life depend on this. ඔබේ ජීවිතය රඳා පවතිනවා මේ කාරණා අවබෝධ කර ගැනීම මත. අපි වැදගත් බයිබල් වාක්‍යයකට යමු. 2 කොරින්ති 11:3-4 බයිබල් පද ඉස්සලා කියවලා 13 ඉඳලා 15 දක්වා අපි කියවන්නට යනවා. 2 කොරින්ති 11:3-4 පොඩ්ඩක් කියවන්න බලන්න. නමුත් සල්පයා තමාගේ ප්‍රයෝගයෙන් ඒව රැවට්ටුවාක් මෙන්ම ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි පවතින අවංකකමෙන්ද පිරිසිදුකමෙන්ද යම් විදියකින්
මනසකින් නුඹලා වෙන්කොට නුඹලාගේ සිත් දූෂ්‍ය කරනු ලැබේදෝ කියා බය වෙන්න. සිත් දූෂ්‍ය කිව්වට මෙතන ඉංග්‍රීසියෙන් තියෙන්නේ mind should be corrupted කියලා. ඉංග්‍රීසියෙන් තියෙන්නේ mind කියන එකට, right? මනස කියන එකට. ඒ කියන්නේ intellectual misleading එකක් කරන්න පුළුවන් මොනවද? මනස වෙනස් කරන්නට එහෙම නැත්නම් අඩු කරන්නට හිතීමේ ශක්තිය පහ කරන්නට පුළුවන් රවට්ටලා අර සර්පයා ඒවව රවට්ටුවා වගේ හිතන එක අපේ මයින්ඩ් එක ට්‍රික් කරන්න පුළුවන් කියලා තමයි උතන කියන්නේ. කියන බලන්න. මක්නිසාද එන්නා වූ තැනැත්තේ අප දේශනා නොකළ වෙන යේසුස් කෙනෙකු ගැන දේශනා කෙරේනම් වෙන යේසුස් මෙතන තියෙන අලෝස් කියන ග්‍රීක වචනේ පොඩ්ඩක් මතක තියෙන අලෝස් නොහොත් නුඹලා නොලබූ වෙන ආත්මයක්වත් වෙන ආත්මයක් මෙතන තියෙන්නේ හෙටරෝස් නුමා කියලා. හෙටරෝස් වෙන කියන වචනෙට වචන දෙකක් ග්‍රීක භාෂාව පාවිච්චි කරනවා අලෝස් and හෙටරෝස් කියලා. මම ඒක පැහැදිලිව වෙනස් පෙන්නලා දෙන්නම්. right okay නුඹලා පිළිනොගත් වෙන සුභාරංචියක්වත් නුඹලා ඔහුගෙන් පිළිගන්නු නම් ඔහු ගැන ඉවසීම හොඳය. මොනවද කියන්නේ? එන්න පුළුවන් ඉස්සරහ කාලේ දේශකයෝ මොනවද? වෙන ආත්මයක්. හෙටරෝස් නුමා. right? වෙන සුභාරංචියක් නේද? හෙටරෝස් කියන සුභාරංචිය තියෙන ඉවැන්ගලියම්. right? ඉවැන්ගලියම්. right? හෙටරෝස් කියන වචනේ කියන්නේ different kind. මොනවද? different kind. වෙන ආත්මයක් තියාගෙන වෙන සුභාරංචියක් දේශනා කරන්න පුළුවන්ලු. හැබැයි අලෝස් කියන වචනේ තියෙන්නේ same kind. A different one of the same kind. different one of the same kind. ඒ කියන්නේ අපි දේශනා කරන යේසුස් වහන්සේ වාගේම යේසුස් වහන්සේ කෙනෙක්. එයා වෙන කෙනෙක්. හැබැයි අපේ කෙනා වගේමයි වෙනුවට. වෙන ආත්මකින් ක්‍රියා කරන්නේ. ඒක හරිය. ඒ කියන්නේ අන්ධකාරයේ බලවේගයෙන් ක්‍රියා කරන්නේ වෙන සුභාරංචියක් දෙන්නේ. අද ඒක වෙනවද නැද්ද? ඔව්. වෙන සුභාරංචියක් දෙන්න පුළුවන් වෙන ආත්මයක් තුලින්. හැබැයි දෙන්නේ කවුරු වගේද? අපේ ක්‍රිස්තුස් වහන්සේ වගේම කෙනෙක්. මොන වගේ කෙනෙක්ද? අපේ ක්‍රිස්තුස් වහන්සේ වගේම කෙනෙක්ව ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ කුරුසිපත් වුණා වූ ජීසස් වගේම කෙනෙක්. right? තමයි දේශනා කරන්නේ. අපේ යේසුස් වහන්සේ කියලාමයි කියන්නේ. අපේ සුද්ධ ලියවිල්ල බයිබලෙම තමයි ගන්නෙ. අපේ බයිබල් පදම තමයි ගන්නෙ. කොටිම කියනනම් අපේ යේසුස් වහන්සේ වගේමයි පෙන්වන්නේ. හැබැයි වෙන සුභාරංචියක් වෙන ආත්මයක් තුලින් ක්‍රියා කරනවා කියලා පවුල් තුමා කොරින්ත සභාවට කියනවා. කොරින්ත සභාවත් හොඳ සභාවක් නේද? තියෙන ජෝගියෝ ඔක්කොම නටපු සභාවක්නේ. ওই නටපු ජෝගියෝ ඔක්කොම නටපු සභාවෙන් තමයි අපේ අය ඉගෙන ගන්න යන්නේ ආත්මික වර්ධනය ගැන. right? ඒකේ තියෙන නරක දේවලුත් හොඳ ඒවා හැටියට දාගෙන තියෙනවා. right? පවුල් තුමා කියනවා පරිස්සම් වෙන්න. why? The Jesus that they preach is quite similar to the Jesus that the Paul was preaching. Right? But they were preaching a different gospel and they were preaching it through a different source of power which was Satan himself. අන්තක්‍රිස්තු තමයි නැත්නම් යක්ෂයා තමයි පිටිපස්සෙන් ඉඳලා තියෙන්නේ. බලය වෙනයි. ආත්මයන් වහන්සේ ඔවුන්ගේ ආත්මය වෙනයි. වෙන සුභාරංචිය දැන් ලංකාවෙත් වෙන සුභාරංචියක් දේශනා කරනවා නේද? දැන් ආයේ මොනවද වෙන සුභාරංචි? අපේ යේසුස් වහන්සේම භාවිතා කරලා වගේම භාවිතා කරලා ඔවුන් මේ දේශනා කරන අමරණීයත්වය. බයිබලීය අදහසක්. අමරණීයත්වය බයිබලීය අදහසක්ද? නෑ. බයිබලයේ අමරණීයත්වය නෙමෙයි බයිබලයේ කතා කරන්නේ. බයිබලයේ කතා කරන්නේ සදාකාලික ජීවනය. සදාකාලික ජීවනය ලබා ගන්නට මොකද්ද ඔබලා කරන්න ඕනේ? එක්වරක් මරණයත් ඉන්පසු විනිශ්චයත් කියලා වචනයක් තිබෙනවා. එක්වරක් මරණයත් ඉන්පසු විනිශ්චයත්. මිනිස්සෙක් නම් ඔබ මැරෙන්නම ඕනේ. යේසුස් වහන්සේ පවා මැරලා නැවත නැගිටින්නේ. ඒ නිසා ඔබත් මැරිලා නැවත නැගිටින්න ඕනේ. ඒකට හේතුව මාංශයට සහ රුධිරයට ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්නට බෑ. ඒ නිසා ඔබ මේක වෙන එකක් බවට පත් වෙන්නට ඕනේ. මේ බොඩි එක වෙන බොඩි එකක් බවට පත් වෙන්නට ඕනේ. ඔබ ට්‍රාන්ස්ෆිගර් ඔබ වෙනස් වෙන්නට ඕනේ. ඔබ වෙනස් ශරීරයක් ඇත්තෙක් බවට පත් වෙන්නට ඕනේ. ඔබට මේ ඉන්න මාංශයෙන් හා රුධිරයෙන් කවදාවත් දේව රාජ්‍යයට ඇතුල් වෙන්නට බෑ. ඔබ මැරෙන්නම ඕනේ. මැරුණාට පස්සේ උන්වහන්සේ ඔබ නැවත නැගිටවන්නේ. එක chance එකක් විතරක් තියෙනවා. මොකද යේසුස් එන වෙලාවේ පොළවේ ඉන්න අයගේ ශරීරය උන්වහන්සේ වෙනස් කරලා තේජසේ ශරීරයක් දෙනවා. අන්න ඒ විට අපිට සදාකාලික රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන්. හැබැයි ඔය දේශනා කරන දේශකවරු වෙන සුභාරංචියක් දේශනා කරනවා. මොකද්ද? ඔබ ඉන්න ආකාරයෙන්ම ඕනනම් ඔබට නොමැරී ජීවත් විය හැකියි. දකුණු ආෆ්‍රිකාවේ ප්‍රසිද්ධ දේශකෙක් ලංකාවේ පාස්ටර්ලා 100,000 ගණන් පස්සේ යන දේශකෙක් මේක දේශනා කරනවා. මොකද්ද? අමරණීයත්වය කියන ඕනනම් නොමැරී ඉන්න තිබුණා. All none no marry. Their death consciousness made them die. ඒ කියන්නේ ඔවුන්ට මරණය කියන මේ සිහිය ආවට පස්සලු මැරුණේ. නෑ.
මරණය මනුස්සයට ආවේ ඒ 100 ආවට පස්සේ නෙමෙයි ආදම් සහේව ගෙඩිය කෑපු වෙලාවේ මරණය තිබුණා. ඔබේ ඩොක්ටරින් ස්වභාවය තියාගන්න. ඔබේ ඉගෙනීම ගැන බලා ගන්න කියලා පෞතුමා කියනවා. ඒ නිසා සුවේ සුභාරංචි අදනවල දේශනා කරනවා. මම සුවේ සුභාරංචි කියලා කියන්නේ another gospel. ඒ කියන්නේ ලෙඩ වෙන්නේ නැහැ. දැන් නාකි අම්මන්ඩිලක් කෙල්ලෝ වගේ වෙන්න හදනවා. මං දන්න මගේ කෙනෙක් ඉන්නවා. එයා කියනවා මට කියන්න එපා ආන්ටි කියලා. මං වයසේ නෑ. I'm young. Say that I'm young because I will not go to I will not I will not die. I will not age. මම වයසට යන්නේ නැති වෙයි කියලා කියනවා. ඇයි පාස්ටර් උගන්වලා ඔයා මැරෙන්නේ නැහැ වයසට යන්නේ නැහැ. හැබැයි රැලි වැටිලා. right 60 පැනලා සෙන්ටර් බෝල්ට් පැනලා ඉන්නේ. මම ඒක කියන්නේ හිතාමතාමයි. ඇයි වයසට ගිය උදවිය දැනගන්න ඕන ඔයාලා වයසයි ඒ වයසට ගැලපෙන්න හැසිරෙන්නේ. ඒ අයට මගේ ගෞරවයක් තියෙනවා. 60 පැනපු අය මල්ලි ලිප්ස්ටික් ගාගෙන කෙල්ල වගේ පපර ඩාන්ස් දානකොට මගේ ගෞරවයක් නැහැ ඒක. ඒ වයසට ගැලපෙන වැඩ කරන්න එපා නේද? මගේ චූටි දුව අවුරුදු 4 නටන නැටුම් අවුරුදු 65 70 නෝන කෙනෙක් නටන ගත්තොත් මොන විකාරයක්ද ඒක? ඒ අයට මට රෙස්පෙක්ට් කරන්න කියලා කියනවද? No, there's no respect. You are losing your own respect because you don't know how to behave. අවුරුදු 70 නෝන කෙනෙක් මට කියනවා මට අක්කි කියන්නේ කියලා. right? මම වයසට මේ මානසික රෝගයක්. right? මේ මානසික රෝගීන්ට හේතුව මොකද්ද? අපේ ඇතන් සභාපාලකවරු උගන්වන දේව ධර්ම. ඒ නිසායි පාවුතුමා තිමෝතෙට කිව්වේ නුඹ ගැන නුඹේ ඉගෙනීම් ගැන බලාගනින් කියලා වෙන සුභාරංචියකට හැරී යනවාට නොකමැත්තනි කියලා ගලාතිවරුන්ට කිව්වා. වෙන සුභාරංචියකට හැරලා යන්න එපා. right? හැබැයි මෙතන කියනවා එකම අලෝස් කියන වචනේ අර්ථ තමයි same Jesus. right? ඒ වගේම වෙන යේසුස් කෙනෙක්. ඒ නිසා තමයි අර හයිඩි බේකර් කියනා වූ කාන්තාව ඕස්ට්‍රේලියාවේ දේශනා කරන්න. එතකොට මම දැක්කා ස්ටේජ් එකේ මෙයා වැටිලා බොහොම ඕලාරික හැඟීම් වලින් right තමන්ගේ ශකල ශරීරයේ පේන විදියට ජරා ලෙස හැසිරෙමින් right කිසිම ශුද්ධාත්ම වහන්සේගේ පිළිවෙලක් නැතුව right පිළිවෙලක් නැතුව මුරුමුරු ගාමින් right මම ලබන සතියවල උගන්වනවා මේ ස්පිරිට් එක මොකද්ද කියලා මුරුමුරු ගාමින් කෙල හොටු වක් කරමින් බොහොම අශෝභන ලෙස හැසිරෙමින් right හැසිරුණා. හැබැයි මට ඒ රටේ අය කිව්වා දෙවියන් එයා සුභාරංචිය දේශනා කරා යේසුස් වහන්සේ. මම ඔබ කොයි යේසුස් වහන්සේ කියන්නේ? ඒකට හේතුව බයිබලයේ කියලා තියෙනවා අපේ යේසුස් වහන්සේ වගේම යේසුස් කෙනෙක් එයාලා දේශනා කරයි. රැවටෙන්නට එපා. right? ඒ වගේම එලිදරව් 13:13ක් එලිදරව් 16:13ත් අපිට වෙලා යන නිසා අපි කියවන්න අවශ්‍ය නැහැ. මොනවද කියන්නේ එලිදරව් 13:13ක් එලිදරව් 13:16 මේ දෙකේම කියනවා end time deception නැත්නම් අවසාන කාලයේදී එන්නව රැවටීමට satanic treaty එක. මොකද්ද satanic treaty කියලා කියන්නේ? සාතාන්, false prophet and antichrist. නේද? බොරු ප්‍රපේතවරයා, බොරු ක්‍රිස්තුත් සාතනුත් මේ ත්‍රිත්වය එකතු වෙලා අපිව රවට්ටන්නට ඕන උත්සාහ කරනවා. ඒ නිසා මම ඔබට කියනවා අවසන් කිරීමක් ගෙනෙන්නට පුදුම ලකුණු සහ හාස්කම් in itself are not valid. ඒ කියන්නේ ඒවා කළ පමණින් ඒවා proofs නෙමෙයි නේද? ශුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාවට දෙවියන් වහන්සේ ඈතක ඉන්නවා කියන proofs නෙමෙයි. පුදුම ලකුණු සහ හාස්කම් ඒවාම ගෙනෙන සාධක හැටියට නේද? ඒ නිසා අපිට සැබෑ පැහැදිලි අපිට දේව වචනේ පිළිබඳ අවබෝධයක් නැත්නම් if we don't have a clear biblical understanding but you follow experience based Christian life, follow after every preacher who performs these works, you will easily be deceived. දැන් ඔබ හැම දේශකයෙක් පස්සම යමින් නේද කොන්ෆරන්ස් එකෙන් කොන්ෆරන්ස් එකට නේද රැස්වීමට ක්‍රුසෙඩ් එකෙන් ක්‍රුසෙඩ් එකට ඔබ යනවා නම් ෆෝන් එකට රීලෝඩ් එකක් දාගන්න ඔබේ වොෂින් මැෂින් එක හදාගන්න රේඩියෝ එක හදාගන්න ටීවී එක හදාගන්න මේ ටෙක්නීෂියන්ලා ඉන්නවා. ඉඳිද්දී ඔබ පස්සෙන් යනවා නම් ඔබ රැවටීමේ සම්භාවිතාවයක් තිබෙනවා. ඒ නිසා මතක තබා ගන්න අවසාන කාලයේදී මේ ප්‍රොපේතවරු නැත්නම් මේ ව්‍යාජ ක්‍රිස්තුවරු ඇවිල්ලා මහ පුදුම ලකුණු හාස්කම් කරන්න පුළුවන් නම් ඔබ සහ මම වගේ තෝරාගත් අය පවා මිස්ලීඩ් කරන්නට in the name of Jesus යේසුස් වහන්සේගේ නාමය භාවිතා කරලා ඔවුන් වෙන නමකින් එන්න යන්නේ නැහැ. ඔවුන් එන්න යන්නේ යේසුස් වහන්සේගේ නම භාවිතා කරලා. ඒකට හේතුව වෙන ආත්මයක් වෙන සුභාරංචියක් ඔවුන් තුල තිබුණාට අපේ යේසුස් වහන්සේගේ නමයි අපේ යේසුස් වහන්සේ වගේමයි ඔවුන් වෙන කෙනෙක් ගේන්නට යන්නේ. ඒ නිසා
සාතන්ගේ අවසාන කාලේ මිෂන් එක තමයි to deceive අපිව රවටන්නට. ඒ නිසා එයාට බලය තිබෙනවා නම් හාස්කම් කරන්න. ඒ නිසා thus the Christians must know the entire plot of the word of God and test these works by the Spirit of God and the word of God before we accept or reject it. ඒ කියන්නේ මොකද්ද? අපි හැම කිතුණුවෙක්ම අපි දැනගන්නට ඕනේ the entire plot of the word of God. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ වචනේ මුළු සැලැස්ම අපි දැනගෙන තියෙන්නේ. මොන සැලැස්මද? මුළු සැලැස්ම. නිකන් එහෙන් මෙහෙන් වචනයක් දෙකක් අරගෙන කියවනවා නෙමෙයි. එහෙන් මෙහෙන් කැමැතිම ගීතාවලියේ බයිබල් පද කොටසක් උදේට කියවනවා මන්ත්‍රයක් වගේ ස්වාමින්ගේ යාඥාව කරලා මෙහෙම කරගන්නවා. නෑ නෑ ඒක නෙමෙයි. උත්පත්ති සිට එළිදරව් දක්වා දෙවියන් වහන්සේගේ මුළු සැලැස්ම පිළිබඳව ඔබට පැහැදිලි අදහසක් තියෙන්න ඕනේ. ඊළඟට ඔබ කළ යුතු වන්නේ ඒ මුළු සැලැස්මට අනුව දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ කරන කොටගෙන මේ අය කරන ක්‍රියාවන් ඔවුන් දේශන දේශනාවල් හරිද කියලා ස්පිරිට් එක ටෙස්ට් කරන්න ඕනේ අය තුල. සමහරක් අය කියනවානේ ජජ් කරන්න එපා කියලා. මම ඊළඟට උගන්වන්න යනවා ඒ ගැන. ජජ් කරන්න එපා කියලා නෑ, මෙතන කියලා තියෙන to judge විනිශ්චය කරලා බලන්න, විනිශ්චයකට ගේන්න මේක හරිද මේකද වැරදිද කියලා නේද? To know the truth from error ඒක judgment එක අපේ ඔළුවෙන් කරන්න ඕන වැඩක්. ශුද්ධාත්මයන් වහන්සේ කර්ම කොටගෙන සාමාන්‍ය බුද්ධියයි උන්වහන්සේ දෙන බුද්ධියයි දෙකම පාවිච්චි කරලා අපි කරන්න ඕනේ මේ මනුස්සයාගේ වචනේ හරිද මේ මනුස්සයාගේ හාස්කම හරිද කියලා හරියට ටෙස්ට් කරලා බලන්න කියලා අපිට ආඥා කරලා තියෙනවා. ඒ කරලා අපි කරන්න ඕන තමයි අපි experience based Christianity එකේ ඉඳලා අපි shift වෙන්න ඕනේ. We have to transfer from experience based Christianity to word based faith. From experience based Christianity to word based faith. වචනය මුල්ුණා වූ, වචනය මධ්‍යස්ථ වුණා වූ, වචනය පදනම් වුණා වූ ඇදහිල්ලකට ඔබ මාරු වෙන්න. එවිට ඔබ කිරිබොන කිතුණුවෙකු නෙමෙයි, ඔබට මස් කන්න පුළුවන්. එහෙම නැත්නම් ලදරුගතු අයින් කරපු වැඩිමහල් අය කන කෑම කන්න පුළුවන් වුණා වූ ඇදහිල්ල වර්ධනය වුණා වූ කිතුණුවෙක් බවට පරිවර්තනය වීමට ඔබට මම ආරාධනා කරනවා. ඒ නිසා හාස්කම් පුදුම ලක්ෂණ වලට අපි විරුද්ධ නැහැ. අපි විශ්වාස කරන දෙවියන් වහන්සේ අදත් ඒව කරන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නාර්ථයක් තියෙනවා. මොකද්ද? ඔබ හාස්කම් පුදුම ලක්ෂණ මත ඇදහිල්ල තබලා ඔබේ ඇදහිල්ල ඒ මත තබපු කිතුණුවෙක් නම් ඔබ මොන්ටිසෝරි කිතුණුවෙක්. ඔබ තාම සූදානම් නැහැ ලොකු ආහාර ඝන ආහාර වලට. ඔබ ඉහළ ආධ්‍යාත්මික තලයකට යන්න ඔබ සූදානම් නැහැ. ඔබ තාම ඉරිදට නත්තල් සීයා එන පල්ලිවල ක්‍රිස්තියානිකාරයෙක්. නත්තල් සීයා නෝනේ මොනවද ඒ ටොපි විසික් කර කර එනවා නේද? පුළුන් වගේ සුදු රැවුල දිගයි, ලස්සන ඇඳුම හැඩයි කදිමයි, රබංගසයි ගෙජ්ජිද සොලවයි. මේන්නේ නත්තල් සීයයි. ඔබ නත්තල් සීයා ක්‍රිස්තියානිකාරයෙක් එකට හේතුව ඔබ අර හාස්කම් නැමැති ටොපි ඉල්ලන කිතුණුවෙක්. නෑ. ඔබ ශද්‍රක් මේෂක් අබෙද්නගෝ හනනියා මිෂායල් and අසරියා වගේ ඇදලිවන්ත වෙන්න. ඒ කියන්නේ හාස්කම් නැතත් මම දෙවියන් වහන්සේ වතාරින්නේ. Because I know for sure that my God lives. My God is alive and he is true. ඒක නිසා මම ඔබෙන් ඉල්ලා සිටිනවා අද දවසේ මම කිතුණු ඔබට ආරාධනා කරනවා. මගේ Facebook එක තහනම් කරත් නැතත් මට ප්‍රශ්නයක් නැහැ. මම ඔබට ළඟා වෙන්න මොන හරි ක්‍රමයක් දානවා. දෙවියන් වහන්සේ ඔබත් සමගදී මේ සතියේ අපි හොඳ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්න හාස්කම් පුදුම ලකුණු වලට. ලබන සතිය අපි බලමු experience based faith කියන්නේ මොකක්ද කියලා. අද්දකී මුල්ුණ කිතුණු අද්දකී මුල්ුණ ඇදහිල්ලයි වචනේ මුල්ුණ ඇදහිල්ලයි අපි පරණ ගිවිසුමින් ඉගෙන ගමු. නව ගිවිසුමින් නෙමෙයි, පරණ ගිවිසුමින් ඉගෙනගෙන නව ගිවිසුමට එමු. මම ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම මේ සතිය පුරා දෙවියන් වහන්සේ ඔබ ආරක්ෂා කළ රැකගෙන උන්වහන්සේගේ මුහුණ ඔබ කෙරෙහි බබලවලා දෙවියන් වහන්සේ ඔබ ආරක්ෂා කොට ආශිර්වාද කරනසේක්වා. දෙවියන් වහන්සේ ඔබ සමග සිටිනසේක්වා. අපි ආඥා කරමු. ආමේන්.